හරි එහෙනම් අපි පටන් ගමු 2018 O level paper එකේ දැනට ඔයගොල්ලන්ට කරන්න පුළුවන් ප්‍රශ්න ටික තමයි කතා කරන්නේ. ප්‍රශ්න ටික කිව්වට සෑහෙන ලොකු ප්‍රශ්න ප්‍රමාණයක් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට ඇත්තටම. හරි. ඉතින් මේ පොඩ්ඩක් අතුසන බලන්න මේ පේපර් එක තමන් ළඟ නැති අය පාස් වේ පොතක් තමන් ළඟ නැති අය 2018 පේපර් එක නැති අය තමන් ළඟ දැන්. හරි එහෙනම් මොම ළඟ තියෙනවනේ. එහෙනම් පේපර් එක ළඟට ගන්න. මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නේ නැහැ. හරි. පේපර් එක අවශ්‍ය නම් මැසේජ් එකක් දාන්න. හරි. 2018 පළවෙනි ප්‍රශ්නේ. පරිගණකයක් තුල දත්ත හා උපදේශ ආචාර්යණය හරි ඉෂ්ටෝ වී ඇත්තේ කවර ආකාරයකින්ද? හරි. ඉතින් මේක ඔයගොල්ලෝ දන්න එකක්. හරි. අපි කම්පියුටර් එකේ දත්ත ගබඩා වෙලා තියෙන්නේ. හරි. ද්විමය ආකාරයට. මේකේ තියෙනවා දශමය, ෂඩ් දශමය, අෂ්ටමය කියලා. ඔය කියන සංඛ්‍යා පද්ධති භාවිතා වුණත් පරිගණකයේ විවිධ අවස්ථාවල භාවිතා වෙනවා. හරි. දශමය සංඛ්‍යා තියෙනවා, ෂඩ් දශමය තියෙනවා, අෂ්ටමය තියෙනවා. හරි. ඒක නිසානේ අපි මේ පාඩම ඉගෙන ගන්නෙ IT වලදී. හැබැයි දත්ත ආචරණය කරන්නේ ද්විමය කියලා ඔයගොල්ලෝ දන්නා උත්තරේ. හරිද? ඉතින් ඔන්න පළවෙනි එකට පළවෙනි උත්තරේ මම ඒකේ වැඩි දුර කතා කරන්න යන්නේ නැහැ. හරි. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ 2 3 4 5 කියන ප්‍රශ්න හතරම තියෙන්නේ සංඛ්‍යා පද්ධති පාඩමේ. හරි. ඉතින් මේ සංඛ්‍යා පද්ධති පාඩම මම ටිකක් මුලින් ඉඳන් මතක් කිරීමක් කරනවා. හරි. හැබැයි ඉතින් මේක සාමාන්‍යයෙන් ටිකක් ස්පීඩ් රිවිෂන් විදියට තමයි මතක් කරන්නේ. එහෙම නැතුව සම්පූර්ණ පාඩම තියරි ටික කවර් කරන්නේ නැහැ. හරිද? හරි. මම පොඩි පැහැදිලි කිරීමක් කරලා ඒ පිළිබඳව හරි පටන් ගන්නම් ප්‍රශ්න ටික කතා කරන්න. හරි. මොකද මේක වැදගත් පාඩමක් MCQ වෙනවා. දෙවෙනි කොටසටත් කොට එනවා. හරි. ඒක නිසා අනිවාර්යයෙන්ම ඕන කොටසක්. හරි. දන්න අය ඇති. මම දන්නවා මේක හොඳටම දන්න අය ඇති. හරි. ඒ වුණාට කමක් නැහැ. අහන් ඉන්න මොනවා හරි අලුත් දෙයක් සහ වර්ණ දේවල් අමතක වෙච්ච දේවල් මතක් කරගන්න පුළුවන් වෙයි. හරි. මුලින්ම අපිට සංඛ්‍යා පද්ධති තියෙන්නේ 4යි. හරි. කවුරු හරි ඉන්නවනම් මේක හරියටම බැරි කවුරු හරි. හරි. දැන් 10 වසරේදී කොහෙන් හරි මේක අහුවෙලා ඇතිනේ. ඒ වුණාට කවුරු හරි බැරි කවුරු හරි ඉන්නවනම් මම මේ මුලින් ඉඳන්ම කියලා දෙනවා මේ ඔක්කොම ටික හොඳට අහගන්න. එහෙම වුණොත් මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්. හරි. හරි. අපිට සංඛ්‍යා පද්ධති තියෙනවා. එකක් තමයි ද්විමය සංඛ්‍යා පද්ධතිය. හරි. අපි කියනවා දෙකේ පාදය කියලා. ඊට පස්සේ තියෙනවා අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය. ඊට පස්සේ තියෙනවා දශමය සංඛ්‍යා පද්ධතිය සහ ඊට පස්සේ තියෙනවා ෂඩ් දශමය සංඛ්‍යා පද්ධතිය. බයිනරි, ඔක්ටල්, ඩෙසිමල්, හෙක්සාඩෙසිමල්. හරි. මෙන්න මේ කියන සංඛ්‍යා පද්ධති ටික තියෙනවා. ඉතින් මේ සංඛ්‍යා පද්ධති වල තියෙන සංකේත ටික මොනවද කියලා අපි මුලින් බලමු. හරි. සංඛ්‍යා පද්ධතිය ද්විමය පළවෙනියෙන්ම මම කතා කරනවා. ද්විමය සංඛ්‍යා පද්ධතිය. ඒ කියන්නේ දෙකේ පාදය. ද්විමය නම් මේකට තියෙන්න ඕනේ සංකේත දෙකක්. හරි. සංකේත දෙක තමයි බිඳුව සහ 1. හරි. ඔයාලා දන්නවා දැන්. ඊට පස්සේ තියෙනවා අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය 8 පාදය. හරි. සංකේත භාවිතා කරන්න පුළුවන් සංකේත තියෙන්න ඕනේ 8ක්. හරි. 8 තමයි බිඳුවේ සිට 7 දක්වා 1 2 3 4 5 6 7 බිඳුවේ සිට 7 දක්වා සංකේත 8ක් තියෙනවා. හරි. හොඳට මතක තියාගන්න අෂ්ටමය සංඛ්‍යා පද්ධතියේ 8 කියන එක භාවිතා වෙන්නේ නැහැ. බිඳුවේ සිට 7 වෙනකම් තමයි භාවිතා කරන්නේ. ඊට පස්සේ දශමය සංඛ්‍යා පද්ධතිය. ඔයාලා දන්නවා මේක. මොකද ඔයගොල්ලෝ ගණිතයේදී පාවිච්චි කරන්නේ මේ සංඛ්‍යා පද්ධතිය බොහෝ දුරට. හරි. සහ අපි සාමාන්‍ය ජීවිතේ භාවිතා කරන්නේ දශමය සංඛ්‍යා පද්ධතිය විතරයි. ඉතින් දශමය සංඛ්‍යා පද්ධතියේ බිඳුවේ සිට 9 දක්වා ඉලක්කම් ටික තියෙනවා. හරි. බිඳුවේ සිට 9 දක්වා අන්න සංකේත 10ක් තියෙනවා. ඉතින් දශමය සංඛ්‍යා පද්ධතිය නම් සංකේත 10ක් තියෙන්න අවශ්‍යයි. හරි. ඊට පස්සේ ෂඩ් දශමය සංඛ්‍යා පද්ධතිය. දැන් ඔන්න මේක පොඩ්ඩක් වෙනස් වෙනවා. හේතුව තමයි
10 පාදයට වඩා අඩුයිනේ අනිත් සංඛ්‍යා පද්ධති දෙකම. ඒක නිසා අපි දන්න මේ ඉලක්කම් ටිකේ මෙන්න මේ පාදයන් වලට අපිට සංකේත දීමේ හැකියාවක් තිබුණා. හරි. හැබැයි අපි භාවිතා කරන ඉලක්කම් 0 සිට 9 දක්වා විතරයි තියෙන්නේ. ඊට වඩා ඉලක්කම් නැහැ. හරි. හැබැයි ෂඩ් දශමයේ සංඛ්‍යා පද්ධතියේදී ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ සංකේත 16ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ 0 සිට 15 දක්වා තියෙන්න ඕනේ. දැන් මෙතන 10 දී 0 සිට 9 දක්වා තිබුණා. අෂ්ටමයේදී 0 සිට 7 දක්වා තිබුණා. දෙකේදී 0 ඉඳන් 1 වෙනකන් තිබුණා. එහෙනම් 16 පාදයේදී 0 සිට 15 දක්වා සංකේත තියෙන්න ඕනේ. ඉතින් අපි බලමු. හරි. සංකේත 16ක් තියෙන්න ඕනේ 0 සිට 15 දක්වා. 1 0 1 2 3 4 5 6 7 8 9 ඊට පස්සේ එන්නේ 10නේ. 10 ලියන්න බෑ. මොකද 10 ලිව්වොත් මෙන්න මේ සංකේත දෙක භාවිතා කරලා තමයි ඒක ලියන්න වෙන්නේ. හරි. ඒතොර ඒක හරියන්නේ නෑනේ. හරි. ඒක නිසා අපි මොකද කරන්නේ? 10 වෙනුවට අපිට දැන් මොකක් හරි සංකේතයක් දෙන්න වෙනවා. ඒක එක බිඳුව ලියන්න බෑ. හරි. ඒක නිසා අපි ඒකට දෙනවා A කියලා. ඔයගොල්ලෝ දන්නවා ඉතින් මේක. හරි. A. ඒතොර 11ට දෙනවා B. 12ට C. 13ට D. 14ට E. 15ට F. හරි. ඔන්න 0 සිට 15 දක්වා සංකේත 16ක් භාවිතා කරනවා ෂඩ් දශමයේ නැත්නම් මේ 16 පාදයේදී. හරි. 0 සිට 9 සහ 10 11 12 13 14 15 කියන අංකයන් වලට A B C D E F කියලා භාවිතා කරනවා. ඉතින් තමන්ට මේ ගැන හොඳ අවබෝධයක් සහ මේ මතකයක් තියෙන්න ඕනේ. ඒ ගණන් ටික හදද්දී. හරි. මොන මුලින්ම දැනගෙන ඉන්න ඕනේ මේ ටික සංකේත ටික. හරි. ඊට පස්සේ අපි යමු මෙන්න මේ සංඛ්‍යා පාද අතර පරිවර්තන කොහොමද කරන්න කියලා. හරි. හරි. මුලින්ම කියන්නම් පරිවර්තන කොහොමද තියෙන්නේ කියලා. හරි. 10 පාදයේ සිට අනිත් හැම පාදයකටම පරිවර්තනය කරන්න තියෙනවා මුලින්. 10 පාදයේ සිට අෂ්ටමය, ද්විමය සහ ෂඩ් දශමය. ඒ හැම පාදයකටම පරිවර්තනය කරන්න තියෙනවා. ඊට අමතරව 16 පාදයේ සිට 10 පාදයට පරිවර්තනය, ද්විමය සිට 10 පාදයට, හරි, අෂ්ටමය සිට ඔන්න දශමය, ඔය පරිවර්තනය සිදු කරන්න තියෙනවා. 10 පාදේ ඉඳන් අනිත් සියලුම පාදවලට සහ අනිත් සියලුම පාදවල සිට 10 පාදයට. හරි. ඊට පස්සේ ඉතින් පරිවර්තන තියෙන්නේ ද්විමයයි අෂ්ටමය අතර පරිවර්තන තියෙනවා. හරි. ද්විමයයි ෂඩ් දශමය අතර පරිවර්තන තියෙනවා. සහ අෂ්ටමය සහ ෂඩ් දශමය අතර පරිවර්තන තියෙනවා. හරි. ඉතින් ඔච්චර ඔය පරිවර්තන ගොඩක් තිබුණා කියලා මහා ලොකු අමාරුවක් නැහැ මේකේ. හරි. පොඩි ගණිතමය ක්‍රම ටිකක් තියෙනවා. ඉතින් ඒ ටික අල්ලගත්තාම මේ පාඩම සිම්පල්. හරි. හරි. මම මුලින්ම කරන්න යන්නේ 10 පාදයේ සිට අනිකුත් සියලුම පාදවලට පරිවර්තනය සිදු කරන විදිය. හරි. මම එකකින් එක උදාහරණයක් වගින් අරගෙන පැහැදිලි කරනවා. හරි. අපි ගමු ඔන්න 10 පාදයේ සිට මුලින්ම ද්විමය දෙකේ පාදයට දශමය ද්විමය පරිවර්තනය. හරි. දශමය වලින් මම ගන්නවා ඉලක්කමක්. අපි හිතමු 55. මෙන්න 10 පාදයේ සංඛ්‍යාවක්. හරි. මේ 10 පාදයේ සංඛ්‍යාව අපි හරවන්න ඕනේ ද්විමයට. හරි. කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ දන්න ක්‍රමවේදය. හරි. අපි හරවන්න ඕනේ ද්විමයට නම්. ඒ කියන්නේ දෙකේ පාදයට හරවන්න ඕන නම් 10 පාදය කරන්න තියෙන්නේ දෙකෙන් බෙදන එක. දෙකෙන් බෙදීමේදී ක්‍රමවේදයක් තියෙනවා. 55 බෙදීම 2. හරි. එතකොට මෙතනට 2යි. හරි. 15ට 7යි 14යි ඉතුරු 1යි. උත්තරේ 27යි ඉතුරු 1යි. ඉතුරු දානවා මෙතන ඉස්සරහින් පොඩි කැලලක් ගහලා. ඊට පස්සේ බෙදනවා අපහු දෙකෙන්. 1යි 7ට 3යි ඉතුරු 1යි. බෙදනවා දෙකෙන්. 6යි ඉතුරු 1යි. බෙදනවා දෙකෙන්. 6 දෙකෙන් බෙදුවට පස්සේ උත්තරේ 3යි. හරියටම බෙදුන නිසා ඉතුරු නැහැ. ඉතුරු නැති වුණා කියලා නොදා ඉන්න බෑ. ඉතුරු නැත්තම් බිඳුව දාන්න ඕනේ. ඊට පස්සේ ආපහු බෙදනවා දෙකෙන්. 3ට 2 1යි
ඉතුරු 1යි. හරි? හරි. අන්තිමට 1 ලැබෙනකම් බෙදුවා නම් ඇති. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ පහළ සිට ඉහළට ලියා ගන්න එක. එතකොට තමයි ඒක තමයි උත්තරේ. හරි. මොකද්ද අපි අපේ ගාන තමයි 55 10 පාදයෙන් මම මෙතන ඉඳන් ලියනවා. 1 1 බිංදුව 1 1 1. මොන උත්තරේ? ද්විමය කියලා අපි පාදය දාන්න ඕනේ. හරි. ඔන්න 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හැරෙවුවා. හරි. ඊට පස්සේ හරි ක්‍රමවේදය හරි සරලයි. හරි. ඊට පස්සේ 10 පාදයේ එකක් අපි හරවනවා 8 පාදයට දශමය අෂ්ටමය පරිවර්තනය අපි 55ම ගමුකෝ. ඔන්න 55 කියන 10 පාදයේ සංඛ්‍යාව. හරි. හරවන්න තියෙන්නේ 8 පාදයට. ඉතින් කරන්න තියෙන්නේ දැන් බලන්න මේ ක්‍රමවේදයමයි. මේ ක්‍රමවේදය කියන්නේ දෙකෙන් බෙදන්නේ නැහැ. හරි. මේ ක්‍රමය මේක. මෙතන 10 ද්විමයට හැරෙව්වා. මේක 10 අෂ්ටමයට හරවනවා නම් 8ෙන් බෙදනවා. මෙතන ද්විමයට හරපු හින්දා තමයි දෙකෙන් බෙදුවේ. මෙතන අෂ්ටමයට හරවනවා. ඒතර 8ෙන් බෙදනවා. හරි. පොඩක් මෙන්න මෙහෙම කල්පනා කරොත් අපි දෙකෙන් බෙදාගෙන යනකොට අපිට ලැබෙන්න පුළුවන් ඉතුරුනේ මේ ඉතුරු වලින් මේ උත්තරේ ගත්තේ. එතකොට අපිට මේ ශේෂය ලැබෙන්න පුළුවන් එක හෝ බිඳුව විතරයි. දෙකෙන් බෙදුවාම අන්න එක බිඳුවෙන් අපිට මේ ද්විමය සංඛ්‍යාව ලැබෙනවා. හරි. එතකොට 8 පාදයනේ. 8 පාදේ නම් 8ෙන් බෙදුවාම ලැබෙන්න පුළුවන් ඉතුරු තමයි බිඳුවේ සිට 7 දක්වා. අන්න එහෙනම් අපිට 8 පාදයෙන් උත්තරේ ගන්න පුළුවන්. හරි. එහෙනම් බෙදන්න තියෙන්නේ ඔන්න 8 පාදයෙන් 8ෙන් බෙදනවා. හරි. 55ට 8 ඒවා. 48ට 6යි නේද? වැරදි නම් කියන්න හොඳ. හරිද? ඉතුරු 7යි. හරි. දැන් ඉතින් මෙතනට ආවේ 8ට වඩා අඩු සංඛ්‍යාවන්නේ. ඉතින් ආයෙ බෙදන්න අවශ්‍ය නැහැ. මොකද ආයෙ බෙදුව බිඳුවනේ එන්නේ. හරි. දැන් මෙතන දෙකට වඩා අඩු සංඛ්‍යාවක් ආවම එකනේ එන්නේ. ඉතින් දෙකට වඩා අඩු සංඛ්‍යාව එකනේ. බිඳුව එන්න ඕනේ නැහැ. එක ආවම නැත්තුවා. ඒතකොට අපිට ලියවන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙතනත් 8ට වඩා අඩු සංඛ්‍යාවක් ආවා කියන්නේ ආපහු බෙදන්න අවශ්‍යතාවක් නැහැ. හරි. මේකත් මොකද කරන්නේ? මෙන්න මේ පහළ සිට ඉහළට ලියා ගන්නවා. හරි. එහෙනම් අපිට ලැබෙනවා 55 10 පාදයෙන් 6යි 7යි 8 පාදයෙන්. මම මේක 55 කියලා කියෙව්වා. මේක 6යි 7 කියලා කියෙව්වේ. මොකද මේක 10 පාදය. 10 පාදයේ අපි කියවන ක්‍රමවේදයක් තියෙනවා. අපි කියනවා නේද? 1 ස්ථානය 10 ස්ථානය. ඔහොම ඉගෙන ගන්න ඕනේ පොඩි කාලේ ඉඳන්. මොකද මේකනේ අපි පාවිච්චි කරන්නේ. හැබැයි 8 පාදයේ සංඛ්‍යාවක් කියවන ක්‍රමවේදයක් නැහැ. ඒක නිසා මම 67 කියන්න බෑ. මට 67 කිව්වොත් ඒක වැරදි. අපි ඔක සමහරවිට කියවනවා ඒක. ඒක ගැටලුවක් නැහැ ලොකුවට. මොකද පේපර් එක කියවන්නේ කොහොමද කියලා ලියන්නේ නැහැනේ. හරි. හැබැයි ඉතින් හරිනම් කියන්න ඕනේ 6යි 7යි කියලා. 8 පාදේ. හරි. ඉතින් ඔන්න මම හිතන තේරුණා ඇති කියලා. හරි. අපි යන් ඊළඟ එක 10 පාදයේ ඔන්න 10 පාදයේ ද්විමයට හැරෙව්වා. හරි. 10 පාදයේ 8ට හැරෙව්වා. ඊට පස්සේ අපිට තියෙනවා ද්විමය ෂඩ් දශමය කරන්න. sorry. දශමය ෂඩ් දශමය කරන්න. හරි. 16 පාදයට. දැන් ඔයගොල්ලන්ට තේරෙන ඇති ක්‍රමවේදය. හරි. ක්‍රමවේදය තමයි මම 55ම ගන්නවා 10 පාදයේ සංඛ්‍යාව. හරි. කරන්න තියෙන්නේ ඉතින් මේ ක්‍රමවේදය එකයි. මෙතන ද්විමය දෙකෙන් බෙදුවා 8 නම් 8ෙන් බෙදුවා. දැන් 16 පාදයට හරවන්න තියෙන්නේ. එහෙනම් 16ෙන් බෙදන්න ඕනේ. හරි. එතකොට 55ට 16 ඒවා. හරි. 3යි නේද? 3යි කියන්නේ 48යි නේ. ඉතුරු 7යි. හරි නේද? මම හරි වැරද්දක් තියෙනවා කිය. ගණිතයේ වැරද්ද. හරි. ක්‍රමවේදය මේක. හරි. ඊට පස්සේ මේක මේ පැත්තට ලියනවා. ඒ කියන්නේ 55 10 පාදයෙන් 3යි 7 තමයි 16 පාදයෙන් අපිට උත්තරය ලැබෙන්නේ. හරිද? මම මේකේ තව ආකාරයක් කරන්න. අපි ගමු මේකෙන් හොඳයි. මේකෙන් තව එකක් කරන්න. මේකෙන් ගමු 60.
60 කියන 10 පාදයේ සංඛ්‍යාව හරවන්න හදන්නේ 16 පාදයට. හරි. ඔන්න හරවන ක්‍රමවේදය බෙදනවා 16න්. හරි. 60ට ඒ 3යි නේද? හරි. 16 3යි. 48යි. 16 3 48යි. හරි. එතකොට ඉතුරු වෙනවා 12. මම මෙතනට ඉතුරු දමු මේ 12 කියලා දාමු. හරි. ඊට පස්සේ මේක ලියන්න තියෙන්නේ මේ පැත්තට. හරි. ඔන්න එතකොට 55 10 පාදයෙන් අපි 16 පාදයට හැරෙව්වහම 3යි 12 තියෙන්නේ. 3 ලියනවා. හැබැයි 12 55 මොකද? sorry 60 නේ. අපි අර කලින් හැම උදාහරණයක්ම ගත්තේ. 60 60 10 පාදේ. හරි. මේක ලියද්දි ඔන්න 3 ලිව්වා. දැන් 12 තියෙන්නේ. හරි. එතකොට අපිට 12 ලියන්න බෑ. දැන් දන්නවා 16 පාදේ අන්න 12 කියන අගය ආවනම් හරිද? අපි ලියන්න ඕනේ ඒකට. මොකක්ද අකුර? 10 කියන්නේ A 11 කියන්නේ B 12 කියන්නේ C. එහෙනම් අපි ලියනවා 3යි C ඔන්න 16 පාදේ. හරි. මොකද 16න් බෙදුවට පස්සේ ඉතුරු එන්න පුළුවන් 15ක් වෙනකම්ම. 0 සිට 15 දක්වා ඉතුරු එන්න පුළුවන් ශේෂය. හරි. එතකොට ඒ වගේ සංඛ්‍යාවක් මෙතන ශේෂයකට ආවොත් අපි ඒක කෙලින්ම ලියන්නේ නැහැ. ඒක අපි A B C D E F හරි විදියට තියෙනවා. ඒ ආකාරයට තමයි ලියන්නේ. හරි. එහෙනම් ඔන්න හරි මේ ටික තේරෙනවා ඇතිනේ. මේ තියෙන්නේ 10 පාදයේ සිට අනිකුත් පාදවලට පරිවර්තන සිදු කරන ආකාරය. ඔයගොල්ලන්ට තේරෙනවා නම් මේකම ක්‍රමවේදයක් යන්නේ. මොකද කරන්නේ? අදාළ පරිවර්තනය කරන්න අවශ්‍ය පාදයෙන් බෙදෙන එක තමයි කරන්න ඕනේ. බෙදලා මේ ආකාරයට ලියා ගන්න. හරි. ඊට පස්සේ මම යනවා අනිකුත් පාද වලින් 10 පාදයට සංඛ්‍යා පරිවර්තනය කරන විදිය. හරි. මුලින්ම ද්විමේය සංඛ්‍යාවක් දශමයේ සංඛ්‍යාවක් බවට පරිවර්තනය කරන විදිය. හරි. ඔන්න මම ලියනවා ද්විමේය සංඛ්‍යාවක්. දෙකේ පාදේ. හරි. මෙන්න මේ සංඛ්‍යාවල තියෙන ස්ථානීය අගයක්. හරි. මම නිකන් ඉස්සෙල්ලා 10 පාදේ සංඛ්‍යාවකින් ඕක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඔන්න අපි ගත්ත 157 කියලා සංඛ්‍යාවක්. මේක 10 පාදේ. ඔයගොල්ලෝ පොඩි කාලේ ඉඳන් ඉගෙනගෙන තියෙනවා. 10 පාදේ ඉඳන් මෙතන ස්ථානීය අගයක්. හරි. ස්ථානීය අගය කීයද? හරි. එක ස්ථානයේ කියලා ඉගෙනගෙන තියෙනවා. 1යි කියලා ඉගෙනගෙන තියෙනවා ස්ථානීය අගය. මෙතන ඉගෙනගෙන තියෙනවා 10 ස්ථානයේ අන 10යි. මෙතන ඉගෙනගෙන තියෙනවා 100 ස්ථානයේ 100යි. තව එකක් තිබුණොත් 10 ස්ථානය. ඔය ක්‍රමවේදයට ඉගෙනගෙන තියෙනවා. මම ඕක බලයක් විදියට ලියනවා. 10 කියන ඉලක්කම අරගෙන බලයක් විදියට. මෙතන 1 කියන්නේ 10 බිඳුවෙනි බලය. ඕනෑම සංඛ්‍යාවක බිඳුවෙනි බලය 1යි. එහෙනම් 1 මට ලියන්න පුළුවන් 10 බිඳුව කියලා. දෙකම සමානයි. 10 කියන්නේ 10 එක්වෙනි බලය. ඕනෑම සංඛ්‍යාවක එක්වෙනි බලය කියන්නේ එම සංඛ්‍යාවම තමයි. හරි. 100 කියන්නේ 10 දෙවෙනි බලය. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. ස්ථානීය අගය ලියද්දී මෙතන තියෙන පොඩි ක්‍රමවේදයක්. 10 බිඳුවෙනි බලය, 10 එක්වෙනි බලය, 10 දෙවෙනි බලය. සංඛ්‍යා පාදයේ 10 නම් 10 බල මේ විදිහට ලිව්වට පස්සේ ස්ථානීය අගයන් ලැබෙනවා. ඉතින් 10 පාදයටත් ওই විදිහට ස්ථානීය අගයන් ලැබෙනවා නම් අනිකුත් සංඛ්‍යා පද්ධති ද්විමය, අෂ්ටමය, ෂඩ්දශමය ඔය කියන හැම පද්ධතියෙදිම ඔය කියන ස්ථානීය අගයන් මේ විදිහට ලැබෙනවා. 10 පාදයෙන් නෙවෙයි එතකොට. හරි. ඔන්න මේ ද්විමය නම් හරි. ද්විමය මෙන්න මේ සංඛ්‍යාවක ස්ථානීය අගය මේ ස්ථානීය අගය අපිට ලියන්න පුළුවන් 2 බිඳුව කියලා.
මම ඔන්න මේ පැත්තට ලිව්වා අර විදියට නැතුව. හරි. මොකද මට ගාන හදන්න ඕනින්ද. දෙකේ බිඳුව. ඇයි මෙතන අන්න 10 පාදේ නම් 10 බිඳුව. එහෙනම් ඉතින් මෙතන දෙකේ පාදේ දෙකේ බිඳුව. දෙවනි ස්ථානියාගේ ලියන්න පුළුවන්. 2 1 10 බිඳුව 10 1 10 2 ඔය විදියට යන්නේ. එහෙනම් මෙතනත් ඒ විදියට යන්නේ. දෙකේ බිඳුව 2 1 එහෙනම් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මෙතන ස්ථානියාගේ 2 2 හරි. මෙතන ස්ථානියාගේ 2 3 මෙතන ස්ථානියාගේ 2 4 ඔන්න ඔය විදියට ස්ථානියාගේ එනවා. හරි. දැන් කරන්න තියෙන්නේ අපිට ඕනේ දෙකේ ද්විමේය සංඛ්‍යාව 10 පාදයට හරවන්නනේ. අපිට කරන්න තියෙන්නේ ස්ථානීය අගයෙන් මේ සංඛ්‍යාව ගුණ කරන්න. අන්න එතකොට ස්ථානීය අගයෙන් අපි මුලින්ම ගුණ කරනවා බිඳුවනේ. මේ ස්ථානීය අගයේ සංඛ්‍යාව 1 1ෙන් ගුණ කරනවා. මේ ස්ථානීය සංඛ්‍යාව බිඳුවෙන් ගුණ කරනවා. මෙතන ස්ථානීය සංඛ්‍යාව 1 1ෙන් ගුණ කරනවා. මෙතනත් ස්ථානීය සංඛ්‍යාව 1 1ෙන් ගුණ කරනවා. මොන බලන්න ස්ථානීය අගයන් ඒ අදාළ සංඛ්‍යාවෙන් ගුණ කිරීම තමයි කරන්නේ. මෙතන ඉතින් කරන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ දන්නවා. හරි. එක් වරක් 7 7යි. මෙතන 10 10 බිඳුව. වෙනි බලේ 50යි. මෙතන 10 දෙවෙනි බලේ 100යි. 100 වරක් එක 100යි. 100යි 50යි 7යි එකතු වෙලා තමයි 157 හැදිලා තියෙන්නේ. පොඩි කාලේ ඉඳන් කරන වැඩක් ඕක. හරිනේ. ඉතින් මම ඒක මකනවා. හරි. හරි දැන් මම හදන්නේ ද්විමේය දශමය කරන්නනේ. ඔන්න ලියාගත්ත මේ විදියට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක සුළු කරනවා. දෙකේ බිඳුවෙනි බලය කියන්නේ 1යි. එක් වරක් බිඳුව කියලා ලියාගත්ත. දෙකේ බිඳුවෙනි බලය 1යි. දෙකේ එක්වෙනි බලය 2යි. දෙවරක් 1. දෙකේ දෙවෙනි බලය 4යි. හතර වරක් බිඳුව. දෙකේ තුන්වෙනි බලය 8යි. දෙකේ තුන්වෙනි බලය දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක. ඒක දන්නව නේද? මොකද සමහරව පටලවා ගන්නවා මේක. දෙවරක් 3 6යි කියලා දානවා සමහර ලාවට. එහෙම නෙමෙයි. දෙකේ 3 කියන්නේ දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක. ඔය ගණිතේ. දෙවරක් 2 4යි හතර වරක් 2 8යි. ඊට පස්සේ 8 වරක් 1. දෙකේ 4 කියන්නේ තව දෙකක් ගුණ වෙන්න ඕනේ එතකොට. දෙකේ 4 ගුණ කිරීම දෙක. එහෙනම් 8යි 8ෙන් තව දෙකක් ගුණ වුණා නම් හරි. උත්තරේ 16යි. ඒතර 16 වරක් 1. හරිනේ? හරි. ඊට පස්සේ ඉතින් මේක ගුණ කරලා උත්තරේ දාන්න. ඕනම සංඛ්‍යාවක් බිඳුවෙන් ගුණ වුණාම උත්තරේ බිඳුවයි. දෙවරක් 1 2යි. හතර වරක් බිඳුව බිඳුවයි. අට වරක් 1 8යි. 16 වරක් 1 16යි. ඊට පස්සේ පළහැට එකතු කරනවා. හරි? 6යි. එහා පැත්තට එකක් යනවා. 26යි. ඔන්න 10 පාදේ. මෙන්න මේ සංඛ්‍යාව කියන්නේ 26 10 පාදේ. ක්‍රමවේදය පැහැදිලිද? හරි. දැන්ට කියලා දීපු ටික පැහැදිලිද උස්සන්න බලන්න. කලින් එකයි මේකයි. හරි. හරි. ඔය සවුන්ඩ් වල හරි වීඩියෝ වල හරි මොනවාරි ගැටලුවක් තියෙනවා නම් ඉක්මනට කියන්න හරි. Tamanට කියන්නේ Tamanට පොඩි සද්දයක් මොකක් කරේ හෙනවා නම් ඒක තමන්ගේ ගැටලුවක් කියලා හිතන්නත් එපා. සමහර ලාවට මේ හැමෝන්ටම මේක තියෙනවා. හරි. සමහර අය නොකිය ඉන්නවා. මේ තමන්ට විතරක් ඇති කියලා හිතාගෙන. එහෙම කරන්න ඕනේ නැහැ. මෙසේජ් එකක් දාන්න මොනවාරි ගැටලුවක් තියෙනවනේ. ඒකට අනිත් අයට තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. හරි. හරි. ඉතින් මේ මෙන්න ක්‍රමවේදය ඊළඟ එක හදන්න ඉඩ මදි තත්වයක් තියෙනවා. නෑ මයික්. ඔයගොල්ලෝ මේ ලියා ගන්න අවශ්‍ය දේවල් ලියා ගන්න මම හදද්දි. හරි. හරි. මම මේකෙම කරන්නම්. ඊට පස්සේ ඊළඟ පාදය අෂ්ටමයේ සංඛ්‍යාවක් 10 පාදයට පරිවර්තනය කරන ක්‍රමය. හරි. මම අෂ්ටමයේ පාදයක් සංඛ්‍යාවක් ලියනවා. 7යි 4 අෂ්ටමය. හරි. 7යි 4. ඉතින් ක්‍රමවේදය මේක. හරිද? ක්‍රමවේදය මේක. අපි බලමු. මෙන්න මෙතන ස්ථානීය අගය ලියනවා. මෙන්න බලන්න. දෙකේ පාදයේදී දෙකේ බිඳුව දෙකේ එක ওই විදිහට ස්ථානීය අගය කියන්න ආවනම් 10 පාදයේදී 10 බිඳුව 10 එක්වෙනි බලය ඒ විදිහට ස්ථානීය අගය කියන්න ආවනම් 8 පාදයේදී මේ ස්ථානීය අගය 8 බිඳුව. පාදය 8නේ. හරි. මෙතන ස්ථානීය අගය 8 1. දැන් ස්ථානීය අගය ගුණ කරන්න ඕනේ සංඛ්‍යාවෙන්. ගුණ කිරීම 4. ගුණ කිරීම 4.
8 බිඳුව කියන්නේ 1යි. 1 වරක් 4. 8 එක්කෙනි බලය කියන්නේ 8යි. 8 වරක් 7. මෙතන උත්තරේ 4යි. මෙතන 56යි. හරි නේද? ඔන්න උත්තරේ ලැබෙනවා අපිට 56 4යි 60යි. ඔන්න 10 පාදයෙන් පිළිතුරු ලැබුණා. අෂ්ටම සංඛ්‍යාව 10 පාදයට හැරෙව්වා. මෙන්න ක්‍රමවේදය. බලන්න මේ ක්‍රමවේද දෙකම එකයි. වෙනස් වෙන්නේ පාදේ විතරයි. එකම ක්‍රමවේදය. පාදේ විතරක් වෙනස් වෙනවා. හරි. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ 16 පාදයක් 10 පාදයට හරවන්න. මේ ක්‍රමවේදයමයි. මම ඉතින් උදාහරණයක් පෙන්නන්නම්. හරි. ඔන්න මම මේක මකනවා. හරි. හරි. කරන්න තියෙන්නේ 16 පාදයක් 10 පාදයකට පරිවර්තනය. ෂඩ් දශමය දශමය බවට පරිවර්තනය. මම ලියනවා. A5 16 පාදය. හරි. A5 16 පාදයෙන් ඔයගොල්ලෝ දන්නවා 16 පාදයේදී A එන්න පුළුවන්. හරි. හරි. ස්ථානිකයන් අර විදිහටම ලියනවා. පාදය 16 නම් මේ 16 බිඳුවෙනි බලය එන ස්ථානයේ. ඊට පස්සේ මෙතන 16 එක්වෙනි බලය එන ස්ථානයේ. 16 බිඳුව ගුණ කරන්න ඕනේ 5. 16 1 ගුණ කරන්න ඕනේ A ගේ. A වලට අදාළ අගය දා ගන්න ඕනේ. A වලට අදාළ අගය තමයි 10. 9න් පස්සේනේ A පාවිච්චි වෙන්නේ 10 වෙනුවට. අන්න 10. හරි. 16 බිඳුවෙනි බලය කියන්නේ 1 1 වරක් 5. 16 එක්වෙනි බලය කියන්නේ 16. 16 ගුණ කිරීම 10. මෙතනින් උත්තරේ 5යි. මෙතනින් උත්තරේ 160යි. අපිට ලැබෙනවා 165යි. මෙන්න 10 පාදයෙන් පිළිතුර. හරිද? ඔන්න සියලුම සංඛ්‍යා පද්ධති 10 පාදයට හරවන ක්‍රමවේදය එකයි. අදාළ පාදය අනුව ස්ථානිකයන් වෙනස් වීමක් සිද්ධ වෙනවා. හරි. පැහැදිලිනේ? හරි. ඉතින් ඊට පස්සේ තියෙන්නේ අනිකුත් සංඛ්‍යා පද්ධති අතර දැන් ඔන්න 10 පාදේ ඉවරයි. 10 පාදයෙන් අනිකුත් සියලුම සංඛ්‍යා පද්ධති වලට හැරෙවුවා. අනිකුත් සියලුම සංඛ්‍යා පද්ධති වලින් 10 පාදයට අපි පරිවර්තනය සිද්ධ කරනවා. හරි. හරි. දැන් ඊට පස්සේ අපිට තියෙනවා ද්විමය, අෂ්ටමය සහ ෂඩ්දශමය කියන සංඛ්‍යා පද්ධති තුන අතර පරිවර්තන. හරි. ඒකේ මුලින්ම අපි කරන්න ඕනේ ද්විමය සංඛ්‍යාවක් නෑ අපි කරමු මුලින්ම අෂ්ටමය සංඛ්‍යාවක් කොහොමද ද්විමය බවට පරිවර්තනය කරන්නේ මොකක් කරත් එකයි හරි අෂ්ටමය සංඛ්‍යාවක් කොහොමද ද්විමය දෙකේ පාදයට හරවන්නේ කියන එක හරි ඔන්න මම ලියනවා අෂ්ටමය සංඛ්‍යාවක් 7යි 3යි 5 8 පාදේ දැන් පරිවර්තනය කරන්න තියෙන්නේ ද්විමය දෙකේ පාදයට හරි කරන ක්‍රමවේදය තමයි මෙන්න මේ තියෙන එක සංඛ්‍යාවක් බිටු 3කින් ලියා ගන්න එක. බිටු 3කින්. බිට් එකක් කියන්නේ අපි ද්විමය සංඛ්‍යාවක්. හරි? අපි ද්විමය සංඛ්‍යාවකට තියෙන ස්ථානයකට කියනවා බිට් එකක් කියලා. බිටුවක්. ඉතින් ද්විමය සංඛ්‍යා 3කින් ලියා ගන්නවා. ඔන්න ඕක ඇත්තට මෙන්න මෙහෙමයි වෙන්නේ. හරි? අපි ද්විමය සංඛ්‍යා 3ක් ගත්තොත් එහෙම ඔන්න මම ද්විමය සංඛ්‍යාවල් ලිව්වා. ස්ථාන 3ක්නේ. මේක බිට් 3යි. බිට් 3ක ද්විමය සංඛ්‍යාවක් කියලා අපිට කියන්න පුළුවන්. හරිද? මෙතන ස්ථානීය අගයන් ගත්තොත් මෙන්න මේ ස්ථානීය අගය 2 බිඳුව මේක 2 1 මේක 2 2 2 බිඳුව කියන්නේ 1යි 2 1 වෙනි බලය කියන්නේ 2යි 2 දෙවෙනි බලය කියන්නේ 4යි හරි ඒතර ඇත්තටම ස්ථානීය අගයන් ගත්තොත් එහෙම ඔය බලය නැතුව 1 4 2 දැන් පොඩ්ඩක් බලන්න ඔය බිටු 3 භාවිතා කරලා 1 සිට 7 දක්වා සියලුම සංඛ්‍යා ලියන්න පුළුවන් හරි බලන්න මොන මම මේක මකනවා බිඳු 3 කියන්නේ දශමය වලින් බිඳුව බිඳුවයි බිඳුවයි එක දැම්මොත් එක කියන්නේ එක ස්ථානයේ විතරයිනේ. දැන් ඔයගොල්ලෝ හරවන්න දැනගෙන ඉන්න ඕනේ. හරි. මේකෙන් කියන්නේ එක කියන එක 10 පාදේ මේ ද්විමය. ඊට පස්සේ බිඳුව එක බිඳුව කියන්නේ 4 ස්ථානයේට බිඳුවයි 2 ස්ථානයේට 1යි 1 ස්ථානයේට 1යි. එහෙනම් අර
පරිවර්තනය කරපු ආකාරයට ඔයගලන්ට පේන්න ඕනේ. මේ තියෙන්නේ 2. 10 පාදයෙන් 2. ওই විදිහට බලන්නකො 5. 5 කියන්නේ උනම් බෙදලා බලන්න පුළුවන්. 5 බෙදනවා 2. 2යි. 1 බෙදනවා 2. මෙතන ඉතුරු බිඳුවයි. sorry මෙතන ඉතුරු 1යි. මෙතන 1යි ඉතුරු බිඳුවයි. ඒ කියන්නේ 1 බිඳුව 1. ඉතින් ওই 5 කියන එක මෙන්න මෙහෙම ගන්නකො. 4යි 1යිනේ 5 හැදෙන්නේ. එහෙනම් 4 තියෙන ස්ථානයට 1 දානවා. 2 තියෙන ස්ථානයට බිඳුව දානවා. 1 තියෙන ස්ථානයට 1 දානවා. ඔන්න මේ 5. ඔන්න ද්විමේ 5 ලිව්වට පස්සේ හැදෙන විදිහ. ඒ ස්ථානීයනේ 1 බිඳුවනේ දාන්න. 1 ආවොත් අගේ එනවා. බිඳුව ආවොත් අගේ එන්නේ නැහැ. හරි. ඊට පස්සේ 1ව 3. 1ව 3ක් කියන්නේ 1 වරක් 4 1 වරක් 2 1 වරක් 1. ඒ කියන්නේ මේ 3ම එනවා. 4 ධන 2 ධන 1. 4 ධන 2 6යි 6 ධන 1 7යි. හරි. ඔයගොල්ලන්ට තේරෙනව නම් දැන් මෙන්න මේ බිටු 3කින් බිඳුවේ සිට 7 දක්වා මම ඔක්කොම ලිව්වේ නේ. හරි. බිඳුවේ සිට 7 දක්වා සියලුම අගයන් ටික ලියන්න පුළුවන් බිටු 3කින්. ඔන්න ඔය ක්‍රමවේදය තමයි අටේ පාදයේ ද්විමයට හරවන්න පාවිච්චි කරන්නේ. මොකද මෙන්න මේ ස්ථානයක එක ස්ථානයක එන්න පුළුවන් උපරිම අගය 7 බිඳුවේ සිට 7 දක්වානේ එන්න පුළුවන්. එහෙනම් අපිට මේ හැම එකක්ම බිටු 3කින් ලියන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් ඔන්න මම ලියනවා මේක බිටු 3කින්. 5 කියන එක ලියනවා බිටු 3කින්. 5 බිටු 3කින් ලියද්දි 4ට 1යි ඒක මතක තියාගන්න හොඳේ. 4 2 1 කියන්නේ ස්ථානිය අගයනේ 5නේ ඕනේ. 5 4ට 1යි බිඳුව 1යි. 4 1යි 5යි. එහෙනම් 1 බිඳුව 1 මේක කොහේරි පැත්තකින් ලියාගෙන ඒ වෙලාවට හැදුවත් කමක් නැහැ. හරි. ඊට පස්සේ 3 කියන එක ලියන්න පුළුවන්. 4ක් නෑනේ 4ට බිඳුවයි 2යි 1යිනේ 3. එහෙනම් බිඳුවයි 1යි 1. කොහොම වුණත් බිටු 3කින් ලියන්න ඕනේ. ඉස්සරහට බිඳුව ආව කියලා බිඳුව නොලිය ඉන්න බෑ. 3 කියන්නේ බිඳුවයි 1යි 1. බලන්න. 4 වරක් බිඳුව. 4 එන්නේ නෑනේ. දෙවරක් 1 2යි 1 වරක් 1 1යි. 2යි 1යි තමයි එන්නේ. ඒ කියන්නේ 3යි. හරි. ඕනනම් අර විදිහට පරිවර්තනය කරලා බලන්න පුළුවන්. 2 බිඳුවෙනි බලය ගුණ කිරීම 1. 2 දෙවෙනි බලය ගුණ කිරීම sorry 2 වෙනි බලය ගුණ කිරීම 1. මෙතන 2 බිඳුවෙනි බලය කියන්නේ අගේ එන්නේ නෑනේ. එහෙනම් 1 වරක් 1 1යි. දෙවරක් 2 දෙවරක් 1 2යි. ඒ කියන්නේ උත්තරේ 3යි. හරි. එහෙම පරිවර්තනය කරලා බලන්න පුළුවන් ක්‍රමවේදයට. එහෙම නැතුව මේ ස්ථානීය අගයන් ගත්තහම ඒක කරන්න පුළුවන්. හරි. හොඳට මතක තියාගන්න මේ ලියලා තියෙන ස්ථානීය අගය හොඳේ. නැතුව මේ දීමේ සංඛ්‍යාවක් නෙමෙයි. මේ තියෙන ස්ථානීය අගයන්. හරි. හරි. ඊට පස්සේ 7. 7 කියන්නේ ඉතින් ඔය දන්නවා අපි ලියුවා. 1ව 3. ලියන්න පුළුවන් උපරිම එකනේ. බිටු 3කින් ලියන්න පුළුවන් උපරිම සංඛ්‍යාව තමයි 7. 1 2 3. 4ට 1යි 2ට 1යි 1ට 1යි. 4යි 2යි 6යි 1යි 7යි. අන්න 1ව 3 ලියන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ කරන්නේ මේ ටික අපි එකට ලියනවා. 1 1 1 බිඳුව 1 1 1 බිඳුව 1. මෙන්න 700 නෑ 7යි 3යි 5 කියන අටේ පාදයේ සංඛ්‍යාව ද්විමයට හරවන විදිහ. මොන හරි ගැටලුවක් තියන අය ඉන්නවනම් අත උස්සන්න බලන්න. මොන හරි ගැටලුවක් තියන අය. ගැටලු නැද්ද? මොන්න පැහැදිලි. හරි. ඔන්න අටේ පාදයේ සංඛ්‍යාව ද්විමයට හරවන විදිහ. සරලවම කිව්වොත් හැම සංඛ්‍යාවක්ම ලියනවා බිටු 3කින්. හරි. ඉතින් බිටු 3 වයින් ලිව්වට පස්සේ අපිට සංඛ්‍යාව ලැබෙනවා. ද්විමය. ක්‍රමය හරිම ලේසි. හරි. හරි මම මේක මකනවා. ඊට පස්සේ 16 පාදයක්. ඔන්න 16 පාදය නැත්තම් ෂඩ් දශමය ද්විමයට පරිවර්තනය කරන ක්‍රමය. පේපර් ක්ලාස් එක සම්බන්ධ වෙන්න. මොකද 10 වසර ටික මතක් කරගන්න ආපහු වෙනම මේ කරන්න බැහැනේ දැන්. හරි. තියරි ක්ලාස් එකක් යනවා. ඔන්න වෙන දවසක් දාගෙන එහෙම කරන්න පුළුවන් නම් කමක් නැහැ. හරි. ඉතින් එහෙම කරන්න විදියක් නැහැ. හරි. ඒ නිසා ඔයගොල්ලන්ට පාඩම් කරනවට වඩා පේපර් ක්ලාස් එකකට සම්බන්ධ වෙලා මේ වැඩේ කරන එක ගොඩක් ලේසි වෙයි. හරි මම කලින් කියලා දෙනවා. පාඩම් කරනවට වඩා කොහොම හරි මේ කියන දේවල් ටික අහගෙන හිටියාම අහගෙන ඉඳලා මේ වැඩ ටික කරාම පුළුවන් වෙයි. හරි. අනිත් එක තමයි තියරි විතරක් කරලා පේපර් වලට උත්තර ලියන්න බෑ. හරි. තියරි විතරක්ම දැනගෙන හිටියත් උත්තර ලියන්න බෑ. හරි. දැන් MCQ එකෙන් විශේෂයෙන් කරද්දි ඔයගොල්ලෝ මේ වගේ පාඩම් වල දිග ක්‍රම වලට ගණන් හදනවා නම් වෙලාව ගොඩක් යනවා.
සමහර අයට අත්දැකීම් තියෙනවා. වෙලා මදි වුණා කියනවා. හරි. ඒකට හේතුව තමයි මේ වගේ ගණිතමය දේවල් තියෙනවා. ඊට අමතරව කෝඩින් සයිඩ් එක තියෙනවා. ගොඩක් වෙලා හිතලා උත්තර ගන්නවා. හරි. ගොඩක් වෙලා ගණන් හදනවා නැත්නම් මොනවා හරි. හරි ගණනය කිරීමක් තියෙනවා. මේ දේවල් ඒ ඔක්කොම කරලා ලොකු වෙලාවක් ගන්නවා. ඉතින් එහෙම කරන්නේ නැති වෙන්න නම් අපි මේ තියරි දැනගෙන හිටිය විදිහ තමයි මදි. හරි. උත්තරයක් ගන්න කොහොමද කියන එකත් දැනගන්න ඕනේ. ඒක නිසා තමයි පේපර් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න කියන්නේ. හරි. ඔන්න අපි කතා කරන්න හදන්නේ 16 නැත්නම් ෂඩ් දශමයේ සංඛ්‍යා පද්ධතිය ද්විමයට පරිවර්තනය කරන විදිය. හරි. ඉතින් මෙන්න මේකෙදි දැන් ඔයගොල්ලන්ට පේනවනේ අටේ පාදයේදී අපි පිටු 3කින් කියලා තමයි අපේ ද්විමය සංඛ්‍යාව හදාගත්තේ. මේකෙදි අපි ලියනවා පිටු 4කින්. 16 පාදයේදී පිටු 4කින් ලියන. මොන මම ලියන්න කියන්නේ ඇයි මේ පිටු 4කින් ලියන්නේ කියලා. හිතන්නකො මම පිටු 4 මොන පිටු 4ක තියෙන ස්ථානය 4කට මම ගත්තා. මෙතන ස්ථානයගේ දෙකේ බිඳුවෙනි බලයනේ. දෙකේ බිඳුවෙනි බලය කියන්නේ 1යි. මෙතන ස්ථානයගේ දෙකේ එක්වෙනි බලය ඒ කියන්නේ 2යි. මෙතන ස්ථානයේ දෙකේ දෙවෙනි බලය ඒ කියන්නේ 4යි. මේක දෙකේ තුන්වෙනි බලය ඒ කියන්නේ 8යි. ඔන්න බලන්න ඔය පිටු 4ක ද්විමය අගයකින් අපිට ලියන්න පුළුවන් උපරිම එක තමයි 1/4ක්. ලියන්න පුළුවන් උපරිම එක 1/4ක්. හරි? ඉතින් 1/4 ලිව්වොත් 1 1 1 1. ඒ කියන්නේ මේ අගයන් හතරම එකතු වෙනවනේ. 8ට 4ක් 12යි. 12ට 2ක් 14යි 1යි 15යි. එහෙනම් ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ 1/4ක් කියන්නේ 15. හරි? ලියන්න පුළුවන් උපරිමාගේ 15 නම්. දැන් ඉස්සෙල්ලා බලන්න මේ එකේව 3කින් ලියන්න පුළුවන් වුණ උපරිමාගේ 7. ඉතින් අෂ්ටමයේ සංඛ්‍යා පද්ධතියේ එක ඉලක්කම එක ස්ථානයකින් ලියන්න පුළුවන් උපරිමාගේ කොහොමද 7නේ. එහෙනම් බිටු 3ක් ඇති එක දක්වන්න. ෂඩ් දශමයේ සංඛ්‍යා පද්ධතියේ බිටු එක ස්ථානයකින් ලියන්න තියෙන උපරිමාගේ 15. ඉතින් 15 දක්වන්න නම් අපිට අවශ්‍ය වෙනවා බිටු 4ක්. ඒක නිසා තමයි බිටු 4කින් ලියන්න හදන්නේ මේක ස්ථානයක. හරි. මොන මම ලියනවා C. C කියන අගය මුලින්ම හිතා ගන්න ඕන. A කියන්නේ 10, B කියන්නේ 11. හරිද? C කියන්නේ 12. C කියන්නේ 12. 12 ලියන්නේ නම් 8යි 4යි නේද 12 හැදෙන්නේ. එහෙනම් අපි ලියන්න පුළුවන් 8ට 1යි 4ට 1යි 12යි 2ට නෑ 1ට නෑ. හරි. පොඩි වැඩක් තියෙනවා. 8යි 8ට 1යි 4ට 1යි 12යි 8යි 4යි 12යි. එනයි ඉතුරු ස්ථාන දෙකට බිංදු දෙකක් දානවා. හරි. ලේසියෙන් ගන්න පුළුවන්. නැත්නම් ඉතින් පරිවර්තනය කරලා ගන්න පුළුවන්. 12 කියලා ලියලා බෙදලා දෙකෙන් බෙදාගෙන කියලා උත්තරේ ගන්නත් පුළුවන්. හරි. මේ කියලා දෙන්නේ ලේසි ක්‍රමවේදයක්. මේ ක්‍රමවේදය තේරෙන්නේ නැති කවුරු හරි ඉන්නවා නේද උස්ස. මොකද මේ 8 4 කොහොමද ගත්තේ? මේ ප්‍රශ්නයක් තියෙනවනේ. හරි. ඔන්න ඉතින් මෙතන බිටු 4කින් ලිව්වහම 12 කියන සංඛ්‍යාව 1 1 බිංදුව බිංදුව. හරි ඊට පස්සේ ලියන්න තියෙන්නේ 5. 5 ලියනකොට 8ට එකක් එන්නේ නැහනේ. 5නේ. එහෙනම් 8ට බිංදුවයි. 4ට එකක් එනවා. 2ට එකක් එන්නේ නැහැ. මොකද එහෙම වුණොත් 6 වෙනවා. 4යි 1යිනේ 5. බිංදුව 1 බිංදුව 1. ඔන්න 5 කියන එක ලියනවා අපි බිටු 4කින් බිංදුව 1 බිංදුව 1. අන්න 5 ලිව්ව බිටු 4කින්. ඊට පස්සේ ලියන්න තියෙන්නේ A ලියන්න තියෙනවා බිටු 4කින්. A කියන්නේ 10. ඒක දැන් මතක තියාගන්න ඕනේ. හරි. A 10 B C D E F F කියන්නේ 15. A සිට F දක්වා ගියන් ටික. 10නේ. 10 ලියද්දි 8ට එකක් දාන්න පුළුවන්. 8යි 4ට එකක් දාන්න බෑ. 4ට එකක් දැම්මොත් එන්නේ 8යි 4යි 12 වෙනවනේ. නෑනේ 10නේ ඕනේ. ඒක නිසා ඒකට බිංදුව දාන්න. 8යි 2යිනේ 10. අන්න එකක් දානවා. එකට අවශ්‍ය නැහැ බිංදුවයි. 8යි 2යි ස්ථානීය ගයන් දෙක එනවා. එහෙනම් 10යි. එහෙනම් මේක අපිට ලියන්න පුළුවන් 1 බිංදුව 1 බිංදුව. හරි. ඔන්න බලන්න. 16 පාදයේදී හරි අපි කරේ එක ස්ථානයක තියෙන අගය ලිව්වා බිටු 4කින්. මේක බිටු 3කින් ලිව්වා. මේක බිටු 4කින් ලිව්වා. හරි. ඊට පස්සේ මේක එකට ලියන්න සම්පූර්ණයෙන් තනි සංඛ්‍යාවක් විදිහට ලියා ගන්නවා. හරි. ඔන්න A5C කියන 16 පාදය ද්විමයට හැරෙවුවෙන් පස්සේ නාගේ. හරි. ඔන්න ආයි කියලා දෙන්නම්. හරි.
ආයි කියලා දෙන්න කියලා සිච්චක් දාලා තිනවා. හරි. ඔන්න මුලින් මේක තේරුණා තුසන් බලන්න. මේක තේරුණාද? මේකේ ඇයි බිටු 3ක් ගත්තේ? ඒක කතන්දරේ ඔක්කොම තේරුණාද? හරි. හරි. ඔන්න දැන් මේක තේරුණානේ. මේකේ බිටු 3ක් ගන්න හේතුව මෙතනින් ලියන්න පුළුවන් උපරිම අගය 7යි. 7ක් ලියන්න අවම වශයෙන් බිටු 3ක් අවශ්‍ය නිසා. ඒක නිසා මම අර බිටු 3ක් අරගෙන ඒක ලියලා පෙන්නනවා. හරි. දැන් 16 පාදයට මොකද වෙන්නේ? හරි. මම දැන් මේක නැතුව වෙන උදාහරණයක් ගන්නවද? නේද? මේකම කරමු කමක් නැහැ. ඔන්න ආපහු පොඩ්ඩක් කියලා දෙනවා. හරි. 16 පාදයට එද්දී මෙන්න මේ 16 පාදයේ තියෙන එක ස්ථානයක තියෙන්න පුළුවන් වැඩිම ඉලක්කම f. f නේ තියෙන්න පුළුවන්. f කියන්නේ 15. අගය 15. හරි. එතකොට 15 ලියන්න අපිට බිටු 4ක් භාවිතා කරන්න වෙනවා. බිටු 4ක්. ඒ කියන්නේ දීමේ ස්ථාන 4ක් ඕනේ. හරි. ඒ ඕන වෙන්නේ මෙහෙමයි. ඔන්න මම දීමේ ස්ථාන 4ක් ලියනවා මෙහෙම. හරි. ස්ථානීය අගයන් ටික ලියනවා. ඊට පස්සේ මම බල වලින් සහ ඒකේ අගයත් එක්ක. මෙතන ස්ථානීය අගය 2 බිඳුව. 2 බිඳුව කියන්නේ 1යි. ඊට පස්සේ 2 1. 2 1 කියන්නේ 2යි. ඊට පස්සේ 2 දෙවෙනි බලය. ඊට පස්සේ 4යි. ඊට පස්සේ 2 තුන්වෙනි බලය 8යි. හරි. බලය විදියට ලියාගත්තා. අගේනුත් ලියාගත්තා ස්ථානීය අගය. ඔක පැහැදිලිද? ඔය 1 2 4 8 කියලා ලියප එක පැහැදිලිද? හරිනේ. හරි. දැන් ඔන්න බලන්න. අපි මේ එක දැම්මොත් එහෙම ඒ ස්ථානීය අගය ලැබෙනවා. අනිත් ඒවා බිඳු දැම්ම කියන්නේ ඒ අගය ලැබෙන්නේ නැහැ. ඇයි මතකනේ අපි අර දෙකේ පාදයේ ಗುಣ කිරීම දෙකේ බිඳුවේ වෙන ඵලයේ ಗುಣ කිරීම බිඳුව කියලා දැම්මොත් බිඳුවෙන් ಗುಣ වෙනවා කියන්නේ උත්තරේ එන්නේ නැහැ. එකෙන් ಗುಣ වෙනවා නම් තමයි උත්තරේ ලැබෙන්නේ. ඒක නිසා දැන් හිතන්න මම එකක් ලිව්වා කියලා මෙහෙම. 1යි බිඳුව බිඳුව බිඳුව. මොකද වෙරන්නේ? ස්ථානීය අගය මේ අගෙන් ಗುಣ කරලානේ උත්තරේ ගන්න. 10 පාදයට හරවන්න. හරි? එතකොට මේක මේකෙන් ಗುಣ කරාම බිඳුවයි. මේක මේකෙන් ಗುಣ කරාම බිඳුවයි. මේක මේකෙන් ಗುಣ කරාම බිඳුවයි. මෙන්න මේක මේකෙන් ಗುಣ කරාම විතරයි එකක් එන්නේ. ඒ කියන්නේ ඒක තමයි උත්තරේ එන්නේ. දෙකේ තුන්වෙනි බලය කියන්නේ 8යි. 8 වරක් 1 8යි. එහෙනම් මේ 1 බිඳු 3 කියලා ලියලා තියෙන ද්විමේය සංඛ්‍යාවේ අගය දශමයේ අගය 8යි. ඒක පැහැදිලිද? හරි. ඔය විදිහට අපිට සංඛ්‍යා ලියන්න පුළුවන් නේ. හරි. ඔන්න මම ඊට පස්සේ ලියනවා 10. 10 ලියද්දි බලන්න මේ සංඛ්‍යා හතරෙන් 10 හදලා ලිව්වනම් හරි. 8ට එකක් දාන්න ඕනේ 10 ලියද්දි. 4ට දැම්මොත් 8යි 4යි 12ක් නේ. එහෙනම් 4ට දාන්නේ නැහැ. මට ඕනේ 10යිනේ. මෙතන බිඳුව දානවා එහෙනම්. 4 ඕනේ නැහැ මට. අන්න. එහෙනම් 2ට දානවා 1. මොකද 8යි 2යි 10යි. අන්න 10 දැන් හැදිලා තියෙන්නේ. 1ට එනවා බිඳුව. ඒතර ස්ථානියාගේ ಗುಣ වෙනවා මේ සංඛ්‍යාවේ. මේ බිඳුවෙන් ಗುಣ වුණාම අගේ බිඳුවයිනේ. එහෙනම් එකෙන් ಗುಣ වෙන අගයන් ටික තමයි එකතු වෙන්නේ. එහෙනම් 8යි 4යි එකතු වෙනවා. උත්තරේ 10යි. එහෙනම් 10 කියන දශමයේ සංඛ්‍යාවේ ද්විමේය අගය සමයි 1 බිඳුව 1 බිඳුව. ඒක පැහැදිලිද? හරි. ඉතින් මේක 10 10 කියන මේ 10 මේ 10 පාදේ හොඳේ. ඒකේ 16 පාදේ ගත්තොත් ඒ හරි ඒක ද්විමේය අගය 1 බිඳුව 1 බිඳුව. ඉතින් මම ඔන්න ලියනවා ඒ වෙනුවට 1 බිඳුව 1 බිඳුව. ඒ කියන්නේ 10 නිසා. ඒ කියන්නේ 10. මම අර ඉස්සෙල්ලම දුන්නේ සංඛ්‍යාවට. හරි ස්ථානීය අගයන් ටික. හරි ඊට පස්සේ අපි ලියමුකෝ 5. 5 නම් 8ට එකක් එන්න බෑනේ එහෙම උනොත් 5ට වැඩිනේ. හරිද? එහෙනම් 8ට බිඳුවයි. 4ට එකක් එනවා. 4යි 1යිනේ 5 හැදෙන්නේ. 2ට එකක් එන්නේ නැහැ. 1ට එකක් එනවා. එහෙනම් බිඳුව 1 sorry. බිඳුව 1 බිඳුව 1 තමයි 5 හැදෙන්නේ. මොකද 4 වරක් 1 4යි 1 වරක් 1 1යි 4යි 1යි 5යි 8යි 2යි එන්නේ නැහැ. ඒක නිසා ස්ථානීයගේ බිඳුව කරා. එහෙනම් 5 වෙනකොට අපිට ලියන්න පුළුවන් බිඳුව 1 බිඳුව 1 කියලා. පැහැදිලිද?
ඒක පැහැදිලි කියලා මම හිතනවා. පැහැදිලි නේද මම? හරි. හරි. ඊට පස්සේ තියෙන්නේ C. හරි. C කියන්නේ A කියන්නේ 10, B කියන්නේ 11, C කියන්නේ 12. එහෙනම් දැන් 12 හදන්න තියෙන්නේ. ඉතින් 8යි 4යි 2යි 1යි තියෙනවා. 12 හදන්න තියෙන්නේ. 8ට එකක් දානවා. 4ට එකක් දැම්මහම 8යි 4යි 12යි. එහෙනම් 2 ස්ථානයේ බිඳුවයි. 1 ස්ථානයේ කියන එකට බිඳුවයි. 1යි 1යි බිඳුවයි බිඳුව. මොන 12? මොකද C කියන්නේ 12. ඒක මුලින්ම දැනගෙන ඉන්න ඕනේ. මොකද ඒක දන්නේ නැතුව කොහොමද කරන්න බැරි. හරි. C කියන්නේ 12. මොන 12 ලිව්වා? 8ට 1යි 4ට 1යි 8යි 4යි 12යි. මේ වලට බිඳුව දාලා ලිව්වා. 12. පැහැදිලිද? ඉක්මනට උස්සන්න පැහැදිලි නා. පැහැදිලි. කො කෙනාට හරි පැහැදිලි? හරිනේ. ඉතින් එහෙනම් ඊළඟට කරන්න තියෙන්නේ මේ සෙට් එකම එක සංඛ්‍යාවක් විදිහට ලියනවා. මේක මොකද පොඩ්ඩක් දුරස් කරලා අපි ලියන්නේ. මුලින් ලියන්නේ දුරස් කරලා ඊට පස්සේ එකට ලියනවා. 1.1 ඊට පස්සේ මෙතන බිඳුව 1.1 ඊට පස්සේ 1.1 අන්න දීමේ සංඛ්‍යාව අපිට ලැබෙනවා. A5C කියන 16 පාදේ මේකට හැරුවට පස්සේ. හරි. කාටට ගැටලුවක් තියෙනවා මෙසේජ් එකක් දාන්න. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි 8 පාදයේ ද්විමයට හරවන්නේ 16 පාදයේ ද්විමයට හරවන්නේ. දැන් ඔකේ අනිත් පැත්ත. ඔකේ අනිත් පැත්ත කියන්නේ ද්විමය 8 පාදයට හැරවීම සහ ද්විමය සංඛ්‍යාව 16 පාදයට හැරවීම. මේ ක්‍රමවේදය දැන් මතකයිනේ. 8 පාදේ නම් 3කට නම් ලිව්වේ. ධාරක 16 පාදේ නම් 4කට ලියලා නම් අපි මේ ද්විමය බවට පරිවර්තනය කරේ. අපි බලමුකෝ මේකේ අනිත් පැත්ත කොහොමද යන්නේ කියලා. හරි? මේක අනිත් පැත්ත. මම ඊතලයේ අනිත් පැත්ත මාරු කරන්නම් කොහේද? හරි. දෙකේම ඊතලයේ අනිත් පැත්ත මාරු කරනවා. මොකද කරන්න ඕනේ? ද්විමය අෂ්ටමය කිරීම සහ ද්විමය ෂඩ්දශමය කිරීම. අර ක්‍රමවේදය අනිත් පැත්තටම තමයි කරන්න තියෙන්නේ. හරි ලේසි. ඔන්න මම ලියනවා ද්විමය සංඛ්‍යාව. හරි. ඔන්න ද්විමය සංඛ්‍යාවල් ලිව්වා. ද්විමය සංඛ්‍යාව අෂ්ටමය කරන්න තමයි තියෙන්නේ. ක්‍රමවේදය. අපි අෂ්ටමය සංඛ්‍යාවක් ද්විමය කරද්දි කරේ. අෂ්ටමය සංඛ්‍යාවේ තියෙන එක ඉලක්කමක් බිටු 3කින් ලියපු එක. මෙතනදී කරන්නේ. බිටු 3 ගොඩවල් වලට බෙදා ගන්න එක. හරි. ඉතින් මෙතනින් ඔන්න බිටු 3 ගොඩක්. මෙතනින් බිටු 3. මෙතනින් බිටු 3. අන්තිමේකේ බිටු 2ක් ඉතුරු වෙන්නේ. ගැටලුවක් නැහැ. 3ක් කියලා ගන්න. මේක ලිව්වොත් එකේව 3ක් වෙනවා. මේක ලිව්වොත් එහෙම වෙනම 1 බිඳුව එනවා. මේක ලිව්වොත් 1.1 එනවා. මේක 1 බිඳුවනේ තියෙන්නේ. ඉස්සරහට බිඳුවක් දාගන්න. මොකද ඉස්සරහට බිඳුවක් දැම්ම කියලා අගේ වෙනසක් වෙන්නේ නැහැ. මෙතනින් ඉස්සරහට බිඳුවක් දැම්මට අගේ වෙනස් වෙන්නේ නැහැ. මෙතනින් මේ පැත්තට බිඳුව දාන්න බෑ නේද? මේ පැත්තින් නම් තමයි මේ තුනේ ගොඩවල් වලට බෙදා ගන්න ඕනේ මෙහෙට. ඒක මතක තියාගන්න. හරි. මේකම මේ පොඩ්ඩක් දුරස් කරලා ලියපු එකක් තමයි දැන් තියෙන්නේ. ඊට පස්සේ මේක හරවනවා. අපි අපේ අෂ්ටමය සංඛ්‍යාව බවට. එකේව 3 කියන්නේ 7. ඇයි එකේව 3 වෙන්න එකේව 3. ස්ථානියගේ මේක 1, මේක 2, මේක 4. මේ ස්ථානිය කියන්නේ හොඳ. එතකොට 4 2 1 7යි. හරි මේ එකේව 3ක් කියන්නේ 7යි. එහෙනම් මේක 7යි. 1යි බිඳුව. 1යි බිඳුව කියන්නේ 4ට 1යි 2ට 1යි 1ට බිඳුවයි. එහෙනම් 4යි 2යි 6යි. එහෙනම් මේ 6. 1.1 1.1 1.1 කියන්නේ 4ට 1යි 1ට 1යි. ඒ කියන්නේ 5යි. හරිනේ? ඊට පස්සේ දිනවා බිඳුව 1 බිඳුව. බිඳුව 1 බිඳුව කියන්නේ එක තියෙන්නේ මෙතන විතරයිනේ. ඒ කියන්නේ 2. උත්තරේ 2යි. එහෙනම් ඔන්න අපි ඉලක්කම් ටික ආවා. අපි ලියනවා එක 1 5 6 7 මෙන්න 8 පාදේ. මෙන්න ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය බවට පරිවර්තනය කරා. මේක අනිත් පැත්තත් ඔහොමනේ කරන්නේ. මේක අනිත් පැත්ත කරොත් එහෙම මේ හැම එකක්ම බිටු 3කින් ලියනවා. ලියලා මේකට ලියා ගන්න. ඔක අනිත් පැත්ත. මේ වගේ ආවොත් එහෙම ගොඩවල් මේ බිටු 3 ගොඩවල් වලට බෙදලා ඒව අපි පරිවර්තනය කරනවා 10 පාදේ. හරි. එතකොට අපිට අෂ්ටමය සංඛ්‍යා ටික ලැබෙනවා.
තේරුණාද? තුසන් තේරුණා. අර ක්‍රමවේදයම තමයි. අනිත් පැත්තට. දැන් ඉතින් ඊට පස්සේ මේක මෙතනත් ඒ ක්‍රමෙම තමයි. හරි. මම එකක් ලියනවා. මොන දීමේ සංඛ්‍යාව මම ලිව්වා. හරිද? දැන් මේක 16 පාදයට හරවන්න තියෙනවා. ඉතින් 16 පාදයට හරවනවා කියන්නේ හරි. මෙතන දීමේ සංඛ්‍යාව 8 පාදයට හරවද්දී පිටු 3 ගානේ කොටවල් ගහගත්තා නම් පිටු 3 ගානේ වෙන් කරගත්තා නම් මේක පිටු 4 ගානේ වෙන් කිරීම කරා. පැහැදිලි? ඇයි අපි 16 පාදයේ ලියපු එකක් දීමේට හරවද්දී කරේ 16 පාදයේ එක ස්ථානයක ගිය පිටු 4කින් ලියපු එක. ඒතකොට දීමේට හැරුණා. දැන් කරන්නේ යනිත් පැත්ත. හරි. අපි කරන්නේ මේක පිටු 4 ගොඩවල් වලට වෙන් කර ගන්නවා. එතකොට මෙතන එනවා 0.1 මෙතන එනවා 1.1. මෙතන ලැබෙනවා 1.1. මෙතන එකක් නේ එන්නේ. එකයි තියෙන්නේ. අන්තිම ගොඩේ එකයි තියෙන්නේ. ඉස්සරහට 0.3ක් දාන්න. එතකොට 4යි. අගේ වෙනසක් නැහැ. හරි. ඊට පස්සේ මේක හරවනවා. අපි මේක හරවද්දී ඔන්න ස්ථානියගේ ඕනනම් ඔය පැත්තකින් ලියා ගන්න ඕගොල්ලෝ. ස්ථානිය 4ක් නේ. ස්ථාන 4ක් කියන්නේ මේක එක ස්ථානයේ. ඇයි දැන් ඔන්න දෙකේ බල වලින් ලියන්නේ නැහැ මම හොඳේ. දෙකේ බිඳුවෙනි බලය 1යි. දෙකේ 1 වෙනි බලය 2යි. දෙකේ දෙවෙනි බලය 4යි. දෙකේ තුන්වෙනි බලය 8යි. මේකේ පිළිවෙලක් තියෙනවා බලන්න. එක් වරක් 2 2යි. දෙවරක් 4. සෝරි දෙවරක් 2 4යි. හතර වරක් 2 8යි. කොහොමද යන්නේ? 8 16 32 64 කොහොම යන්නේ? ස්ථානිය ගයන් ටික. බල නැතුව ලිව්වා. බලයන් විදියට මම ඉස්සර ලිව්වා. හරි. හරි. දැන් ඉතින් ඔන්න ඔය බලයන් විදියට ලියපු එක අපි බලමු. 0.1 ඉතින් 0.1 කියන්නේ 8ට 0යි 4ට 1යි 2ට 1යි 1ට 1යි. එහෙනම් මේ තුන එකතු කරමු. 4යි 2යි 6යි 6යි 1යි 7යි. මේ තියෙන 7. හරි. ඊට පස්සේ තියෙන ඔන්න 1.1 8ට 1යි 2ට 1යි නේ තියෙන්නේ. බිඳුව තියෙනේම අවශ්‍ය නැහැ එකතු කරන්න. හරි. 8ට 1යි 2ට 1යි කියන්නේ මේ තියෙන්නේ 10. 8යි 2යි 10යි. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා 1 1 බිඳුව 8යි 4යි 12යි මේ දෙකට බිඳුනේ. එහෙනම් උත්තරේ 12. 12. ඊට පස්සේ තියෙනවා 0.3 1. ඉතින් 0.3 1 බලන්න දෙයක් නැහැ නේ. 0.3 1 කියන්නේ 0.3 1. එහෙනම් 1යි. ඇයි ඉතින් මේකට විතරයිනේ 1 එන්නේ. අනිත ඔක්කොම 0. එහෙනම් 1යි. ඒක තේරුණාද? තේරුණාද තුස්සන් ඉක්මනට? තේරුම් නැති කට්ටිය ඉන්නවා මෙසේජ් එකක් දාන්න. හරි. තාම උන 16 පාදයට ගත්තේ නැහැ. තාම 16 පාදයට අපි ගත්තේ නැහැ මේක. 16 පාදයට ලියන්න ඕනේ. 7 එහෙමම ලියන්න පුළුවන්. 10 16 පාදයෙන් එහෙමම ලියන්න බෑ. මොකද අපිට 10 ලියන්න බෑ 16 පාදේ. අපි ඒකට භාවිත කරනවා අක්ෂරයක්. හරි. 10 වෙනුවට ලියන්න ඕනේ A. හරි. 12 වෙනුවට 12 ලියන්න බෑ අපිට. ඒක වෙනුවට අදාළ අක්ෂරය ලියන්න ඕනේ. 10 A නම් V වෙන්නේ 11. 12 වෙන්නේ C. ඔන්න එනවා C. එක නම් ඉතින් එකම කියලා ලියන්න පුළුවන්. ඔන්න මේ දෙක තමයි ගොඩක් වෙනස් වුනේ. එතකොට මෙන්න 16 පාදයෙන් අපිට උත්තරය ඇවිල්ලා තියෙනවා. හරි. ඔන්න 10 ලිව්වා මෙතන A කියලා 12 ලිව්වා C කියලා. මොකද 12 C නිසා. 7 ගැටලුවක් නැහැ. 1 ගැටලුවක් නැහැ ලියන්න පුළුවන්. මොකද බිඳුවේ සිට 9 දක්වා මේ විදිහටම ලියනවා. 9ට වඩා වැඩි වුණ ගමන් ඉංග්‍රීසි අකුරක් භාවිත කරන්න ඕනේ 16 පාදේ නිසා. හරි. ඉතින් ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. සංඛ්‍යා පද්ධති. අනිත් සංඛ්‍යා පද්ධති පරිවර්තනයේදී තව එකයි. 8 පාදයේ 16 පාදයට හරවන විදිය. සහ 16 පාදයේ 8 පාදයට හරවන විදිය. හරිම ලේසි. ක්‍රමවේදය. හරිද? ක්‍රමවේදය මම නිකන් කියන්නම්. 8 පාදයේ හරවනවා ද්විමයට. හරවන්න පුළුවන්. ක්‍රමේ දාන්න. ඊට පස්සේ ද්විමේ හරවනවා 16 පාදයට. ඒක තමයි ක්‍රමවේදය. හරි ලේසි. හරි.
16 පාදයේ තිබුණොත් 16 පාදේ හරවනවා ද්විමයට ද්විමයක හරවනවා 8 පාදයට. ඒක පැහැදිලිද කියප එක? මොකක්ද ඒ කිව්වේ කියලා පැහැදිලිද? හරි මම කරලා පෙන්නන්නේ නැහැ. ඉතින් මේ ඉන්කම් ආවෝ ලියන්න වෙනවනේ. කරලා පෙන්නන්නේ නැහැ. ඒක තමයි ක්‍රමවේදය අපි ගණන් වලදී ආවම ඒක හදමු. හරිනේ? එහෙම නැතුව ඉතින් කරනවා නම් ටිකක් අමාරු ක්‍රමයකට යන්න පුළුවන්. මොකද කරනවා අමාරු ක්‍රමේ 8 පාදයේ 16ට හරවද්දි 8 පාදයේ 10 පාදයට හරවලා 10 පාදයේ 16 පාදයට හරවනවා. එහෙමත් පුළුවන්. හරි. හැබැයි ඉතින් 8 පාදයක් 16 පාදයට හරවලා 16 පාදයක් sorry 10 පාදයක් 16ට හරවනවා කියන එක පොඩ්ඩක් මීට වඩා ටිකක් සංකීර්ණ වෙයි නේද? මේකේ මේ ක්‍රමවේදය දන්නවනම් ලොකු වැඩක් නෙවෙයිනේ තියෙන්නේ. හරි. හරි. ඉතින් මේ ඔන්න පරිවර්තන ටික ඔක්කොම කියලා දුන්නා. ලිව්වේ නැත්තේ 8 පාදේ 16යි 16 පාදේ 8ටයි හරවන එක. හේතුව දන්නව ලියන්න ලිව්වේ නැති හේතුව. හරි. අපි බලමු දැන් ප්‍රශ්න ටික. ඔන්න දැන් තමයි ඉවරුනේ. ඔන්න පරිවර්තන ටික කතා කරලා. හරි. පරිවර්තන මිසුන්නේ නැහැ නේද? මිසුනවා නම් කියන්න. මම හිතන මිසුන්නේ නැහැ කියලා. හරි. දෙවෙනි ප්‍රශ්නේ 2018 දෙවෙනි ප්‍රශ්නේ ගන්න. ඔන්න දැන් තමයි දෙවෙනි ප්‍රශ්නේ කරන්නේ. පළවෙනි ප්‍රශ්නේ නෙමෙයි දෙවෙනි ප්‍රශ්නෙට අදාළ තියරි ටික තමයි මෙච්චර සාකච්ඡා කරේ. ඉතින් පාස් පේපර්ස් කියලා පාස් පේපර්ස් වල තියෙන ප්‍රශ්න ටික ඔක්කොම එක දිගට සාකච්ඡා කරගෙන යන්නේ නැහැ. හරි. එහෙම කරලා ඉතින් වැඩක් නැහැ නේ. හරිද? ඒ ප්‍රශ්න වලට අදාළව පාඩම් මතක් කිරීමක් කරනවා. හැබැයි මෙහෙමයි. දැන් අද 2018 පේපර් එකේ වුණ පළවෙනි දවසේ නිසා මේ පේපර් ක්ලාස් එකේ. හරිද? මම මේ සංඛ්‍යා පද්ධති ටික කියලා දුන්නා. දැන් ඊළඟ පේපර් එක කරද්දී සංඛ්‍යා පද්ධති ප්‍රශ්නයක් ආවම ආයෙ මුලින්ම සංඛ්‍යා පද්ධති කියලා දෙන්නේ නැහැ. හරි. එහෙම කියලා දුන්නොත් එහෙම හැමදාම සංඛ්‍යා පද්ධති තමයි කරන්න වෙන්නේ. එහෙම කරන්නේ නැහැ. හරි. එක පේපර් එකකදී කියන්නේ අපිට 2018 පේපර් එක කරන්න සමහරට ටිකක් කල්යයි. මොකද ඒ අදාළ පාඩම් වලට මම අදාළ තියරි ටික පොඩ්ඩක් කතා කරන නිසා. හැබැයි ඊළඟ පේපර් වලදී එහෙම කතා කිරීමක් කරන්නේ නැහැ. කලින් කතා කරලා තියෙනවා නම් ආයෙ කතා කරන්නේ. ඒක නිසා දැන් මේ ටික අල්ලගන්න. තව ටිකක් බලන්න ඕන නම් අන්න ගිහිල්ලා පාඩම් බලන්න. හරි. ඒ අවශ්‍ය දේවල් කරගන්න. හරි. පළවෙනි ප්‍රශ්නේ. දැන් බලමු ප්‍රශ්න කොහොමද එන්නේ? 10 දේවල් ටික. හරි. පළවෙනි ප්‍රශ්නේ තියෙනවා 156 10 පාදයේ සංඛ්‍යාවක් තියෙනවා. දශමයේ සංඛ්‍යාවට තුල්‍ය වන අෂ්ටක සංඛ්‍යාව කුමක්ද? 10 පාදයේ 8 පාදයට හරවන්න තියෙන්නේ. දැන් ඉතින් ක්‍රමවේදය දන්නවා. හරි. 1යි 5යි 6 10 පාදේ. හරි. හරවන්න තියෙන්නේ 8 පාදයට. බෙදන මටේ 15ට 8 ඒවා 1යි. හරි. 8ට 1යිනේ. ඔව් ඉතුරු 7යි. 76ට 8 ඒවා 9යි නේද? 9යි 72යි ඉතුරු 4යි. බෙදීම් පුළුවන් වෙන්න ඕනේ. ගණිතේ. හරි. 15ට 8 ඒවා 1යි. 7ක් ඉතුරුයි 76ට 8 ඒවා 72ට 9යි. ඒතර 72යි 76ක් තියෙනවා. 76න් 72ක් අඩු කරාම ඉතුරු 4යි. හරි. තව බෙදන්න පුළුවන්. 19 කියන්නේ 8ට වඩා ලොකුයිනේ. ආපහු බෙදනවා 8. හරි. 8 ඒවා 2යි. 8 වරක් 2 16යි. ඉතුරු 3යි. 8 වරක් 2 16යි. ඉතුරු 3යි. ඉතින් උත්තරය අරගත්ත දැන්. මේ පැත්තට ලියන්න තියෙන්නේ. 2 3 4 ඔන්න අපිට ඇවිල්ලා තියෙනවා 8 පාදෙන් උත්තරේ. 2 3 4 8 පාද. උත්තරේ කීයද? 2. හරි. තමන්ගේ හරිනම් හරියක් දාගන්න. හරි. තමන් වැරදි නම් එතන ලියන්න මොකක් හරි මේ ඔයගොල්ලෝ මේ පොතක් තියාගන්න වෙනම මේ පේපර් ක්ලාස් එකේ තියෙන කියලා දෙන මේ තියරි ටිකයි සහ ප්‍රශ්නවලදී වැරද්දක් වුණාම ඒකට අදාළ දේවලුයි ඒ ඔක්කොම මේ පේපර් එකේ අදාළ තැන ලියන්න. හරි. එතකොට ඒකත් ෂෝට් නෝට් එකක් විදියට පස්සේ දවසක ඔයගොල්ලන්ට බලන්න හැකියාව තියෙනවා. හරි. මොකද මේකේ පාඩම ෂෝට් කරලා නිවන්න රිවිෂන් එකක් වගේ. හරි. ඒක නිසා 2 3 4 8 පාදේ හරි. ඊට පස්සේ අපි යනවා ඊළඟ එකට. ඊළඟ එකේ තියෙනවා 2යි b. අන්න 16 පාදේ සංඛ්‍යාවක් තියෙනවා. ෂඩ්දශමයේ සංඛ්‍යාවට තුල්‍ය වන ද්විමය සංඛ්‍යාව කුමක්ද? ඉතින් ඔන්න දැන් කියලා දීපුවා තියෙන්නේ.
2b 2b 16 පාදයේ තුල්‍ය වෙන ද්විමේය සංඛ්‍යාව තමයි අපෙන් අහන්නේ. හරි. ඉතින් ඔයගොල්ලෝ දැන් දන්නවා 16 පාදයේ සංඛ්‍යාවක් දෙකේ පාදයේ නැත්නම් ද්විමේයට හරවන්නේ කොහොමද? කරන්න තියෙන්නේ. මේ එක ස්ථානයක් බිටු 4කින් ලියා ගන්නවා. මොකද මේක 16 පාදයේ නිසා. ඉතින් බිටු 4කින් ලියුවාම b කියන අගේ ඉස්සෙල්ලා ලියා ගන්න කීයද කියලා? ab. b කියන්නේ 11. හරි. 11. උන් මම ලියන්නේ නැහැ 11 හොඳේ. නැත්නම් පාර 1 1 කියලා එක හිතනවනේ ද්විමේය වලින්. 11. b කියන්නේ 11. දැන් 11 ලියන්න ඕන 16 පාදේ. අර ක්‍රමවේදය ගන්න හැටි මතක නැත්නම් ස්ථානීය 4 1 2 4 8 2 බිංදුව 2 1 2 2 2 7 3. අන්න දැන් 11 හදාගන්න. 8ට 1යි 4ට ආවොත් 12 වෙනවනේ. එහෙනම් 4ට එන්නේ නැහැ. 8යි 2යි 10යි 1යි 11යි. එහෙනම් b කියන්නේ 11 11 එන්නේ 1 බිංදුව 1 1. බිටු 4කින් ලියුවා. 2 ඊළඟට 2. ඉතින් 2 කියන්නේ 2ට 1 ආවා අනිත් ඔක්කොම බිංදුව. 4ට බිංදුව 8ට බිංදුව 4ට බිංදුව 2ට 1 අනිත් ඔක්කොම බිංදුව. ඒතකොට 2. එහෙනම් උත්තරේ බිංදු 2යි 1යි බිංදුවයි 1යි බිංදුවයි 1යි 1 ද්විමේය. හරි? උත්තරේ කීයද? 1 නේද? බිංදු 2යි 1යි බිංදුවයි 1යි බිංදුවයි 1යි 1. උත්තරේ 2. කවුරු හරි පැහැදිලි නැති කවුරු හරි ඉන්නවනම් දැන් පැහැදිලි නැති වෙන්න බෑ. හරි? දැන් කියලා දීලා දී කවුරු හරි ඉන්නවනම් කියන්න කමක් නැහැ. කවුරුත් නැහැ. හරි. මෙතන මේ සමහරට උත්තරේදී මේ බිංදු දෙක නැතුව දෙන්නත් පුළුවන්. මොකද මේ ඉස්සරහට බිංදුවක් ආවා කියලා මේ සංඛ්‍යාවේ අගය වෙනස් වීමක් වෙන්නේ නැහැ නේ. හැබැයි මේ ප්‍රශ්නේදී නම් උත්තර ටික දීලා. හරි? මේක නැතුව උත්තරේ දුන්නත් ඒ කියන්නේ මේ විදියට උත්තරේ ආවත් ඒකත් හරි හොඳයි. මොකද ඉස්සරහින් තියෙන බිංදුව අයින් කරා කියලා සංඛ්‍යාවට කිසිම වෙනසක් වෙන්නේ නැහැ. දැන් බිංදුවයි 9 ලිව්වත් 9 ලිව්වත් දෙකම එකනේ. මම කියන්නේ මේ 10 පාදේ. ඒ වගේ තමයි අනිත් පාදවල. ඉස්සරහට බිංදුව ආවා කියලා සංඛ්‍යාවේ අගය වෙනසක් වෙන්නේ නැහැ. හරි? ඒක නිසා මේ විදියට උත්තරේ තිබුණොත් හරි. දැන් මේක නම් ඉස්සරහ බිංදුව දෙකක් තියෙනවා. හරි. ඊට පස්සේ හතරවෙනි ප්‍රශ්නේ පහත් සඳහන් කවරක් මගින් අපිට සංඛ්‍යා ටිකක් දීලා තිනවා. ද්විමේය සංඛ්‍යාවකුයි අෂ්ටමේය සංඛ්‍යාවකුයි දශමේය සංඛ්‍යාවක් සහ ෂඩ් දශමේය සංඛ්‍යාවක් පද්ධති හතර සංඛ්‍යා පද්ධති හතරෙම දීලා තිනවා. සංඛ්‍යා හතරේ ආරෝහණ පරිපාඩය නිරූපණය කරන්නේ. ආරෝහණ කියන්නේ අඩු එකේ සිට වැඩි එකට. ආරෝහණ අවරෝහණ මුලින් දැනගෙන ඉන්න ඕනේ. දන්නව නේද? ආරෝහණ කියන්නේ අඩු එකේ සිට වැඩි එකට. අවරෝහණ කියන්නේ වැඩි එකේ සිට අඩු එකට. හරි. දැන් මොකද කරන්නේ? අපිට මේක බලලා කරන්න පුළුවන්ද? ද්විමේය සංඛ්‍යාවේ නම් ඉලක්කම් ගොඩක් තියෙනවා. ඒක නිසා ඒක වෙන්නේ නැති ලොකුම. අනිත් ඒවායි නම් පොඩ්ඩයි තියෙන්නේ. එහෙම බලන්න බෑ. හරි. මොකද සංඛ්‍යා පද්ධති හතරකින් තියෙන්නේ. එහෙනම් අපිට මේකේ විශාල එක කුඩා එක මේ පිළිවෙල හොයාගන්න නම් අපිට සිද්ධ වෙනවා එක සංඛ්‍යා පද්ධතියකට මේක හරවන්න. හරි? නැතුව බලන්න බෑ. ඉතින් Tamanට කැමති සංඛ්‍යා පද්ධතියකට මේක හරවන්න පුළුවන්. හරි? ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් 10 පාදයට හරවන්න. මොකද ඔයගොල්ලෝ දන්නවනේ 10 පාදයෙන් ලොකු එක මොකද්ද පොඩි එක මොකද්ද කියලා ඔයගොල්ලන්ට ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඔක්කොම 10 පාදයට හැරෙවුවා. එහෙනම් ඔන්න 10 පාදයට හරවන්නත් පුළුවන්. හැබැයි මම කියනවා මේක දෙකේ පාදයට හරවනවා නම් තමයි වඩාත්ම ලේසි වෙන්නේ. හරි? ද්විමේය. අපි ඒක නිසා ද්විමේයට හරවලා බලමු. හරි? මේක ලේසිම ක්‍රම වෙන්නේ ද්විමේය. එතකොට මුලින්ම තියෙනවා 1 1 3 8 පාදයෙන් සංඛ්‍යාවක් ඒක අපිට ද්විමේයට හරවන්න වෙනවා. 1 1 3 ඔන්න 8 පාදයේ සංඛ්‍යාව. ඒක ද්විමේයට හරවද්දී. හරි? ස්ථානීය අගේ බිටු 3කින් ලියා ගන්න ඕන එක ස්ථානයක්. බිටු 3කින් කියන්නේ ඔයගලන්ට මතක නම් ඔන්න දැන් මම මේක ලියන්නේ ඔයගලන්ට අවශ්‍ය නම් ඉතින් ඔයගොල්ලෝ ලියා ගන්න ඕන නම් පැත්තකින් 1 2 4 බිටු 3ක් කියන්නේ ඕකනේ. එහෙනම් 3 නම් ලියන්න තියෙන්නේ. මෙතනට එකයි මෙතනට එකයි මෙතනට බිඳුවයි. 2 1යි 3. එහෙනම් බිඳුවයි 1යි 1. 1 කියන්නේ ලියන්න දෙයක් නැහැ. බිඳු 2යි 1. 1 කියන්නේ බිඳු 2යි 1. එහෙනම් මම ලියනවා මේ ඉස්සරහා බිඳු දෙක ඕනේ නැහැ මට. 1යි බිඳු 2යි 1යි බිඳුවයි 1යි 1. මේ මෙතන ඉස්සරහා බිඳු දෙක ඕනේ නැහැ කියලා අතාරින්න හැම බෑ හොඳේ. මේ අන්තිමට එන බිඳු දෙක තමයි අතාරින්න පුළුවන්. يعني මෙතන ඉන්නේ බිඳු 2යි 1නේ. මේක මං ලියන්න නැතුව ඉන්නේ ඉතින් කොකත් එකයි. ඔන්න එකක් හරි. 1 1 3 කියන එක.
ඊට පස්සේ 160 10 පාදේ 160 10 පාදේ ද්විමයට හරවන්න ක්‍රමවේදය බෙදන එක බෙදාගෙන යන්න පුළුවන්. හරි. අපි දැනට බෙදමු. බෙදනවා දෙකේ. හරි. 80යි ඉතුරු 1. sorry. ඉතුරු බිඳුවයි. බෙදනවා දෙකේ. 40යි ඉතුරු බිඳුවයි. බෙදනවා දෙකේ. හරි. 20යි ඉතුරු බිඳුවයි. බෙදනවා දෙකේ. 10යි ඉතුරු බිඳුවයි. බෙදනවා දෙකේ. 5යි ඉතුරු බිඳුවයි. බෙදනවා දෙකේ. 2යි ඉතුරු 1යි. බෙදනවා දෙකෙන් 1යි ඉතුරු බිඳුවයි. මේ ටික මේ පැත්තට ලියනවා. හරි. ඔන්න බලන්න මම පොඩි වැඩක් කරනවා. මෙන්න මේ සංඛ්‍යාව යටින්ම මේක ලියා ගන්නවා. ඔන්න මේ ලිව්වේ 1 1 3 8 පාදෙන්නේ. මම දැන් මිතුරු එක මේක යටින් ලියා ගන්නවා හරි විදියට. ස්ථානියා කියන විදියට. ඔයගොල්ලෝ දන්නවනේ මේ පැත්තේ ඉඳන් මෙහෙට ලියන්න තියෙන්නේ. හරි. මම මේක දැනට විතරක් මේ පැත්තේ ඉඳන් මෙහෙට ලියනවා. එහෙම ලියන්න පුළුවන් නේ. බිඳුව 1 2 3 4 5 බිඳු 5ක් වෙනවා. 2 3 4 5. බිඳු 5යි 1යි බිඳුවයි 1යි. 1යි බිඳුවයි 1යි. හරි. ඔන්න බලන්න මේ පැත්තේ ඉඳන් මෙහෙට ගත්තාම 1යි බිඳුවයි 1යි බිඳු 5යි. හරි. මම මේ ලියාගත්තේ කොහොමද දන්නවද? මෙන්න මේ ස්ථානීය අගයන් කෙලින් එන විදියට. හරි. ඒ මොකද කියලා මම තව ටිකකින් කියන්නේ. හරි. ඔන්න මේ 160 10 පාදේ. හරි. ඊට පස්සේ අපිට තියෙනවා 1යි a 16 පාදේ. 1යි a 16 පාදේ. 1යි a 16 පාදේ. ඉතින් 16 පාදෙන් අපි ලියන්න තියෙන බිටු 4කින්. බිටු 4කින් නා 1 2 4 8 ස්ථානීය අගයන් ටික එන්නේ. හරි. එතකොට a කියන්නේ 10 10 ලියන්න වෙන්නේ 8ට 1යි 2ට 1යි ඉතුරු ඒකට බිඳු 8යි 2යි 10 එහෙනම් 1යි බිඳුවයි 1යි බිඳුව 1 කියන්නේ එකම ඉතින් 1 කියන්නේ බිඳු 3යි 1 හරි ඕක අපිට දීමේට හරවල ලිව්වහම 1යි 1යි බිඳුවයි 1යි බිඳුව කියලා ලියන්න පුළුවන් ඒක දැන් මම මෙතනින් ලියනවා මොකද ඉස්සරහා බිඳු තුන මම ලිව්වේ නැහැ හරි ඒක පැහැදිලි කියලා ඉතින් කියන හිතනවා බිඳුවයි 1යි බිඳුවයි 1යි 1 හරිනේ හරි ඔය ලිව්වේ 1යි a 1යි a 16 පාදේ හරි ඔන්න තුනම මම එක ළඟ මේම ලියාගත්ත ස්ථානීය අගයන් මේ පිටවලට එන විදියට හරි මෙතන ස්ථානීය අගයන් කෙලින්නේ තව එකයි අපි ලියා ගන්න ඕනේ ඒක අපිට ද්විමේ දීලම තියෙනවා හරි ද්විමේ එනවා මේ පැත්තේ ඉඳන් මෙහෙට ලියා ගන්න ඕනේ හරි 1.2 1 ඔන්න මම ලියනවා මේක 1.2 1 1.2 ආයෙමනේ 1.2යි මෙතන මේක කෙලින් බිඳුවයි 1 මම ලියව ගන්න 1.2 1.2 හරි ඔන්න දැන් ද්විමේක ලියාගත්තා හරි දැන් කොහොමද බලන්න පුළුවන් නේද ස්ථානීය අගයන් වැඩියෙන්ම තියෙනවා නම් ලොකුම එක්කෙනා වෙනවා හරි ස්ථානීය අගයන් ඉතින් ඔන්න ඔයගලන් ටිකක් අපහැදිලි වගේ නම් මම පොඩ්ඩක් අපහැදිලි නෑ ඉතින් කෙලින් ලියාගත්තා නම් Tamanට එච්චර ලොකු ගැටලුවක් නෑ ඔන්න මම බෙදනවා මෙහෙම මෙහෙම බෙදන්න අවශ්‍යතාවයක් නෑ හරි Taman හරියට කෙලින් ලියාගත්තා නම් හරිනේ දැන් මේ මෙහෙම ලියුව මෙහෙම මේ ඉරි ගහ ගන්න ඕනේ නෑ ඇත්තටම හරිද ඉරි ගහන්න ඕනේ නෑ මේක පොඩ්ඩක් දුරස් කරලා ලියුවා නම් වැඩේ ලේසි හරිද දැන් ඉතින් අපිට වැඩි මේක කියන්න පුළුවන් අඩු මේක කියමු අඩු මේක මෙන්න මෙතන තමයි ස්ථානීය අගයන් අඩුම තියෙන්නේ දැන් මොකද මෙතන ස්ථානීය අගයන් කොහම 2.2 1 ඔයම කියන්නේ යන්නේ ස්ථානීය අගයන් يعني මේ ස්ථානයේ පැත්ත වැඩි වෙන්න තමයි සංඛ්‍යාව ලොකු වෙන්නේ හරි එතකොට ස්ථානීය අගයන් අඩු මේක මෙන්න මේ a1 කියන එක අපි ලියන්න ඕනේ ආරෝහණනේ අඩු එකේ සිට වැඩි එකට එහෙනම් 1 a 16 පාදයෙන් තමයි අඩුම එක. මොකද ඒකට තමයි ස්ථානීය අගයන් 1යි 2යි 1යි 2යි 3යි 4යි 5ක් විතරක් තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ එක මේ දෙකෙම වැඩියෙන් තියෙනවා. ඊළඟ එක මෙන්න මේ 1යි 1යි 3 8 පාදයෙන්. ඒකට ස්ථානීය අගයන් තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. අනිත් දෙකටම 8 ගාන තියෙනවා. අන්න දෙකටම 8ක් තියෙන ඉතින් පොඩ්ඩක් පැහැදිලි කරයි මම පොඩ්ඩක් බලන්න ඕන. කොහොමද බලන්නේ? මේ දෙකටම 1. ඊළඟ ස්ථානීය අගය බලනවා එහෙනම්. ඊළඟ ස්ථානීය අගය බිඳුව. ඒකෙත් බිඳුව සමානයි. ඊට පස්සේ ඊළඟ ස්ථානය බලනවා. අන්න මේක එක මේකේ බිඳුව.
මේක එක තියෙනවා කියන්නේ. මෙතන ස්ථානියා කියන ටික ලොකුයිනේ. හරිද? මෙතන එක තියෙනවා. මෙතන බිඳුව තියෙනවා. එහෙනම් ඉතුරු ටික බලන්න අවශ්‍යතාවක් නැහැ. හරි. මේ දෙක සමානයි, මේ දෙක සමානයි. එක තියෙන එක්කෙනා තමයි ලොකු. මොකද බිඳුව තියෙනකොට එතන අගේ එන්නේ නැහැ. හරි. එක තියෙද්දි එතන අගේ එනවා. ඉතින් මේ පැත්තට අගේ වැඩි වෙවි යන්නේ මෙහෙට. ඇයි 1 2 4 8 16 32 64 කොහොමද යන්නේ දෙකේ බලන්න. ඒතකොට ස්ථානියාගේ මෙයා ලොකුයි. එහෙනම් 160 කියන එක ලොකුයි 10 පාදේ. ඊට පස්සේ තමයි ද්විමේක එන්නේ. ඊට පස්සේ ද්විමේක එන්නේ. මොකද ද්විමේක තමයි ඊට පස්සේ ලොකු. සෝරි. වැරදුනා. ඊළඟට එන්නේ ද්විමේක. අන්තිමට තමයි 160 එන්නේ. හරි? මොකද මේකනේ 160 තමයි ලොකුම එක්කෙනා. හරි. දැන් අපි ලියන්න ඊළඟ ලොකු එක්කෙනානේ. ඒතකොට ද්විමේ 1.2 1.1 ඊට පස්සේ තමයි මෙයා ද්විමේ 160 10 පා දෙන්නේ. හරි. ඔන්න පිළිවෙල. එතකොට අපිට උත්තරය ලැබෙනවා. උත්තරේ 4 විදියට. හරි. බලන්න ඒක තේරුණා අය? මේ ක්‍රමයේ ඒ දේවල් තේරුණ අය කුසන් බලන්න ඉක්මනට. මෙන්න මේ වගේ ගානක් ආවොත් අපිට ද්විමයට හරව ගන්න එක ලේසි. හරි. හැබැයි ඉතින් මෙහෙම දෙයක්ත් තියෙනවා. හදිසියවත් ද්විමය සංඛ්‍යාවක් ආවේ නැති වුණොත් එතකොට ඉතින් තමයි කැමති එකට හරවල ගන්න පුළුවන්. හරි. 10 පාදයකට හැරෙව්වත් කමක් නැහැ. හරි. 10 පාදයකට හරවද්දී ඉතින් ටිකක් අමාරු වෙන්න වෙයි. හරි. ඇයි? මේකේ තියෙන ද්විමය සංඛ්‍යාව ගත්තොත් එහෙම ස්ථානියා කියන්නේ ගොඩක් යනවනේ. ඒකට ලොකු වගේක් එන්නේ. 8 පාදේ ගත්තත් ටිකක් ලොකු වගේක් එන්නේ. 10ට හරවන එක. සුළු කිරීම ටිකක් සංකීර්ණ වෙනවා. මේ කිසිම එකක සුළු කිරීම එච්චර සංකීර්ණ නුන්නේ නැහැ. මේක දෙකෙන් බෙදන්නනේ. දෙකෙන් බෙදනවා කියන්නේ ලොකු අවුලක් නෙවෙයි. හරිද? ඒක නිසා සුළු කිරීම සංකීර්ණ නැහැ ද්විමයට හරවද්දී. ඕනම් පාදයක් ද්විමයට හරවද්දී සුළු කිරීම සංකීර්ණ වෙන්නේ නැහැ. පැටලෙන්නෙත් නැහැ. වරදින්නේ තියෙන ඉඩකට බොහොම අඩුයි. ක්‍රමවේදය තමයි හරියට දන්නවනම්. හරි. එහෙම නැතුව ඉතින් හදිස්සියවත් වෙන පාදයකට හරවන්නොත් ඒත් පුළුවන් දැන් පරිවර්තන ටික දන්න නිසා. හරි. ඊළඟට පස්වෙනි ප්‍රශ්නේ. හරි. ඔන්න පස්වෙනි ප්‍රශ්නේදී දීලා තියෙනවා 8.0 ලෙස 30 වන සංඛ්‍යාව වළංගු සංඛ්‍යාවක් වන්නේ පහත දක්වා ඇති සංඛ්‍යා පද්ධතිය අතුරින් කවරකද? 8.0 8.0 කියන සංඛ්‍යාව හරිද? ද්විමය සංඛ්‍යාවක් වෙන්න බෑ. මොකද ද්විමය සංඛ්‍යාවක් නම් 8 තියෙන විදියක් නැහැ. තියෙන්න පුළුවන් 1 හෝ බිඳුව විතරයි. එහෙනම් ද්විමය සංඛ්‍යා පද්ධතියට අයිති නැහැ. හරි? ඊට පස්සේ තියෙන අෂ්ටමය සංඛ්‍යා පද්ධතියනේ. අෂ්ටමය සංඛ්‍යා පද්ධතියේ 8 කියන සංඛ්‍යාව තියෙන්න බෑ. මොකද අෂ්ටමය සංඛ්‍යා පද්ධතියේ තියෙන්නේ බිඳුවේ සිට 7 දක්වා විතරයි. එහෙනම් මේක අෂ්ටමය සංඛ්‍යා පද්ධතියට අදාළත් නැහැ. මේක දශමය වෙන්න පුළුවන්. මොකද බිඳුවත් 9ත් අතර සංඛ්‍යා තියෙන්න පුළුවන් දශමය සංඛ්‍යාවක. එහෙනම් මේක දශමය සංඛ්‍යා පද්ධතිය වෙන්නත් පුළුවන්. දශමය වෙන්න පුළුවන් කියන්නේ මේක ෂඩ් දශමය වෙන්නත් පුළුවන්. මොකද ෂඩ් දශමයේදී බිඳුවේ සිට 15 දක්වා අගයන් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ බිඳුවේ සිට 9 දක්වා සහ ABCD EF කියන සංඛ්‍යා ටික තියෙන්න පුළුවන්. හරි? එහෙනම් අපිට මේක ගන්න වෙන්නේ දශමය සහ ෂඩ් දශමය පමණි. උත්තරේ දෙක. හරි සරල කතාවක් අහලා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට අපිට දශමය සංඛ්‍යා පද්ධති ප්‍රශ්න ටික තියෙනවා 2018. හරි? මම හිතනවා තව සංඛ්‍යා පද්ධති ප්‍රශ්න නැහැ කියලා. හරි. ඉතින් 2018 ප්‍රශ්න 5යි කරේ. හරි. හැබැයි සම්පූර්ණ පාඩම රිවිෂන් එකක් විදිහට කතා කරා සහ MCQ 5ක් කතා කරා. ඊළඟ පේපර් වලදී සංඛ්‍යා පද්ධති ප්‍රශ්න වලදී මේ වගේ මේ ඔක්කොම පාඩම කියලා දෙන්නේ නැහැ. හරි. දැන් ඔන්න ඔය ටික මතක තියාගන්න ඕනේ. ඉතින් 6 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ තාර්කික ద్వාර හා සම්බන්ධව තියෙන්නේ 6 7 කියන ප්‍රශ්න ටික. හරි. ඉතින් ඒක නිසා මම ඒක අද කතා කරන්නේ නැහැ. හරිද? මම ඒක ලබන සතියේ මේ පාඩමට අදාළ තියරි ටිකත් එක්ක හරි රිවිෂන් එකක් විදියට පැහැදිලි කරලා ඊට පස්සේ මේ ප්‍රශ්න දෙක කරනවා. හරිද? මේ පාඩම කරනවා නෙමෙයි. ඒකට අදාළ තියරි ටික කතා කරනවා. හරි එහෙනම් අපි අදට පේපර් ක්ලාස් එක නවත්වනවා. හැමෝටම good night එහෙනම්.